Thank you.
Morning, everybody. අපි අර ඊයේ මේ කෝණමිතිය ගණන් තුන හදලා ඉවර කරමු නේද හදුවද ඒක මම බලමු 2015 අලුත් සිලබස් එකේ ගණන් ටික විතරයි මම දාලා තියෙන්නේ පරණ සිලබස් එකේ ඔබ බලලා ගන්න දැන් මේක කරනවා Future nanti, anda kan pas papers nang hemo gak mati nana di perlakat kan hari dedas palo paper itu. Paling ini gana dedas palo. Cuta kelompok dan anda kan, itu boleh lihat sih mungkin nanti orang yang mau hari sama aku. Ulu antara kelompok dan anda kan. Di bawah kita tema pipi yang bahagia kira ini anda kan. Nanti hari sama aku ini. Upasatana nanti orang deh hamil kiriman lupakan dulu, nih. Orang orang kada dasar tiga orang ibahagi. Ikin deh bayar jadi sampurna kolya kolya kirim nama yang kita kama. Data dalam mau ya, apa tiga? Tiras bima ke dalam upasatana deh. Ikan bima dia ni bima, bima dia ni bima, bima dia ni bima, bima harau lantar lagi. Udah ini bala lagi, ada drone yang bala lagi, betul? Udah ini bala baru pain head tu. Ada tu mihin kan, temanya bala ni, mih polo, kalau ada lagi ni polo, eh? Mih atas nanti na polo mihin ker. Estanisita tiga se digansi ekasih dahai main uturan lakukan perlati ini. Enam mih mih merau mat dala, ten te dagan ni ekasih dahai. A sita ansa ke hata ke digansha kin ha meter sigudurin B ha dan meter indala meter ke hata hai hari itu yang lakukan kerjanya itu nih lakukan tuh nih bulat bintu orang yang rupa sakah nih ego nih bulat bintu dalat ini orang B sita T hi digansha desi ya B sita meter lagi ya utara berdua T balan apa nih mah meter desi ya hari itu pon tinggal aku ngurang, nanti kan gan hantar ada kan? Anen A sitter A tegiya, utuh berwa, T pen kan kerapuna, di kansis kasih dahai. Anen hari itu mirau dagan gan tuh itu nyo. A sitter B hi di kansi, A tegiya, utuh berwa, T pen kan daksina atau kerapuna, mian pen itu kota hatai. Hari itu meten tuh itu nih dala hatai dala. Bukasana mudah pahedili nanti kan, nanti obol nanti mau aradin. Ilang kita B sitter B tegiya. Turut herona, T pen kan kaya puna, itu perlu take desi. Karena, then, lupas lupa kita pat kerja na, B ini sa, A B T A, insyaallah tekan jam itu dia ni.
මෙතන මේ කෝණ වල විශාලත්ව ගණනය කරන්න කොහොමද ඔයගලන්ට පොඩි ගැටලුවක් ඇති ත්‍රිකෝණමිතියෙන්ද නැත්ද කියලා බොහෝ විට ඒගොල්ලෝ ත්‍රිකෝණමිතියෙන් ජ්‍යාමිතියමනේ මේකේ ජ්‍යාමිතිය තමයි හදන්න තියෙන්නේ ත්‍රිකෝණමිතිය භාවිත කරනකොට එනම් කියනවා ත්‍රිකෝණමිතිකාවක් භාවිත කරන තුන් වෙනි කොටසේ ත්‍රිකෝණමිතිකාවක් භාවිතයෙන් කියලා කියලා තියෙනවා Yang hari ini itu A B A T B A T hari ini kono kalau balik itu B A T itu udah ini apa ini make kono yang mana dia kemana dia akan naik ke lesi ini metilah meten take sih dah ay metilah meten dah ay ke sih dah ay kita kalau kono angkik angka එක BAT සමානයි වරණ 110 දීග ප්‍රශ්න පත්‍රයේ ඉන්නා මෙහෙම එක ලිව්වට කමක් නැහැ නිකම්ම 50යි කියලා ලිව්වත් කමක් නැහැ ඒකෙම ABT එකක් තමයි ABT මේක ඒක කොහොමද වෙන්නේ Inga kamar yang itu ini, ini teman. Mereka itu apa mihim karam? Orang bulu apa mereka hatani sa? Matagan is digan sekarang nama leh antis sa mitra kor katan dari tiara. Mereka itu siapa suai? Penan baran? Mihim itu ini siapa korme? Itu korne mereka halagaan ko mereka hatana mereka kiri. Ika siapa suai hatat? Ika siapa wisa? Nih deh. Hari ika dan. Boleh meten deh dan. Boleh pergi apa korne? Itu yang hebat yang dulu, hari itu pasti main itu rela tino ane tuh sih hati, hemat pun orang tahu-tahu di hari ini main kehatan ane sampo main kehatan itu ini kita main hari pahlat yang gelar teh juga, main kelih sini, main kehatan ane main kasih isai mitra pon main kehatan ane main kasih isai nih ketua kasih asuhan nih mitra pon sehingga ada kesamantara ini dekat kultur ini, main kat kultur ini sa samantara itu rela mitra, dan desi ya kasih isai tuh sih isai තුන්සිය හැටක් කින්න පැ රවුම එතකොට 360 ඕන මෙතෙන් ලියන්න 360 අඩු කරනවා 120යි 200යි දීග ප්‍රශ්න පත්‍රයේ හින්දා දින්න ලියන්නේ කොහොමදයි ඔබට ලකුණු වල ප්‍රශ්න තමයි එන්නේ ඊට ගා මේක ලිව්වට ලකුණක් එන්න හම්බ වෙන උත්තරේ පොඩ්ඩක් වැරදුනා එතකොට දාන්න බලන්න 360 අඩු කරන්න 320 එතකොට 40යි නේ මේකට දාන්න 40. මෙතෙන්ට දාන්න. මෙතෙන් දැම නැතත් ලකුණු තියෙනවා අපට අතන තියෙනවා. ඒකට මෙතෙන් දාන්න නැත්නම් ඕනනම් දාන්න හදන්න බෑ. මේකට කී දායකට 50යි නේ. ඒකටත් 50 දාගන්න. හැමතිස්සම හොයන කොන රූපසරණ දාගන්න. ආ තුන්වෙනි දෙවෙනි කොටස ATB 90 බව පෙන්වන්න. මේක 90 කියලා පෙන්වන්න ඕන. පුළුවන් මේ ත්‍රිකෝණයේ කෝණ තුන 180යි, මෙයා 50යි, මෙයා 40යි, 90යි. එහෙනම් මෙයා 90. එකක් ලියන්න. දෙවෙනි තුන්වෙනි කොටස A T B සමානයි 180 න් 50යි 40යි අර බලන්න මේවා ටිකක් ලියන්නේ කොහොඳයි දිග ප්‍රශ්න පත්‍රයේ ඉඳලා නිකම් උත්තරේ දාන්න එපා කිලි ප්‍රශ්න පත්‍රයේ වගේ එතකොට 180 න් 90 ඔව් පෙන්වන්නනේ කියන්නේ ඉඳ හදන්න වෙනවා A T B 90 කීයද කියලා ගුවන උත්තරේ දාන්න කියන බව පෙන්වන්නේ කොහොම පෙන්වලා තියෙන්න ඕනේ නැත්තම් ලකුණු සමානට එකක් දෙකක් අඩු වෙනවා අනේ පව පෙන්වන්න කියලා තිබුණොත් හැමදෙස්සම හදලා බලලා පෙන්වන්න ඕනේ. ATB කීයද කියලා මම නම් අංගාලා අම්ම ලියන්න තිබුණා. අනේ ඒක ප්‍රශ්න පත්‍රේ වයි. ඒවා ගැන පොඩ්ඩ 100 න් ඉන්න. කීයද කියලා අහුවොත් උත්තරේ දැම්මම ඇති. පව පෙන්වන්න කිව්වොත් අපි හදලා මේ උත්තරේ එනවා කියලා අපිට පෙන්වන්න ඕනේ. එහෙනම් හරිනේ ATB අංක. ඒක 90 නම් මිසක් දැන් අපිට ත්‍රිකෝණමිතිය පාවිච්චි කරන්න බෑ. මේක දැන් 90යි ලකුණු කරගන්න 90යි. ඔටුව දාගන්නකෝ. හරි. දැන් මොකද කියන්නේ? ත්‍රිකෝණමිතික වාහු භාවිතයෙන් A සිට T ට ඇති දුර ගණනය කරන්න. A සිට T ට මේක.
x kela itu kota trikoni eka padia padia koyanna nan apota eka aiti trijukoni trikoniya kona tiyena ganata itu kota meka c ai meka koyanna ona ona dan meka godak hodisiyen innoko me koneta liwwot mekata tiyanna puluwa mekata kohoda ekama dannawane api hari me koneta liwwot baddha padaya karneene cos mekata liwwot සමුපපාදයේ කර්ණය. ඒකට ඔයගොල්ලෝ තෝරගන්න මොකද්ද? සයින් නේ. සමුපපාදයේ කර්ණය આવොත් සයින්, බද්ධපාදයේ කර්ණය આવොත් කොස්. එහෙම කියන්න. කොට තුන්වෙනි කොටස කියන්නේ ඒ වුණානේ මේ කියන්නේ වයවයිදී හොඳ ගණන් හදලා පුරුද්ද තියෙනකොට ඒවා ටිකක් වෙනවා මේ කොස් වෙනු කැඩිලා හැක අපට කොස් කෝණේ බලනකොට අර අහු කරන්න එපා ඒකයි තියෙන ගොඩක් අවුල එන්න මේකට නැතු මේකට ලියන්න මේකට ලිව්වොත් මේකටයි මේකටයි දෙකම ලිව්ව හැකියි මේකට ලිව්වොත් සමුපපාදේ කර්ණය මේකට ලිව්වොත් බද්ධපාදේ කර්ණය ඉතින් සයින් එක හැමදෙසෙම පාවිච්චි කරන්න ගුවන් නම් සයින් එකම පාවිච්චි කරන්න ඕන මාර්ජින ගැටි ටික කඩු වෙනවා නේද? හා. යන්නේ මට. මෙතෙන් දැන් නම් ඔක්කොම ජ්‍යාමිතිය. බලන්නකො ලකුණු කීයක් අරන්ද කියලා අනික ත්‍රිකෝණමිතියේ නෙමෙයි ජ්‍යාමිතිය තියෙන්නේ. ආම් ත්‍රිකෝණමිතිය දැන් තමයි පටන් ගන්න තුන් වෙනි කොටස. sin අංශක 40 සමානයි x බෙදීම x නට උනනම් a කීම දාන්න පුළුවන් ඔබලා. AT බෙදීම කියලා දාන්න පුළුවන් මැදින්. C. sin 40 බලන්න. බිංදු අයි දශම සයින් හතලිය හැට හතරයි විසි අට
paraskunu karanna x samaanai c en wedi karana kiyala liyanna ona ne wedi karana daanna thiyuna mokak c en wedi karana lesi ne c en wedi karana kota dashama tika bindu gaanta dakunu patthata geniyena deka ekaṭa 64.28 at kiyala daanne ekaṭa x nemei ne egulu illanne at daanna ahala thiyenada aasanna kathawak eka hem disen ballawana idi gahanna at idura gaane karanne kohoma kiyana meter 64.28 මෙන්න මේ හරිය ලින්ද තියෙනවා පොඩි රවුමක් දාලා w දාන්නකෝ මේක තමයි wt 40යි මේක 40 මේක ඇල්ල 40 වෙන්නයි තියෙන්නේ නේද හරි මේක ඇල්ල ඕන නම් අපිට හෙව්වේ දැන් 40 මේකෙන් අඩු කළාම හරිය 24.1 ඕන එකේ දාන්නේ අපල ඊළඟ මොකක්ද අහන්නේ පරිදිය ඊට පස්සේ ekar e vakye enno nathu 4 ek kotas deka ara 3 min kotas deka gahala thiyenne pondak wæradilla w linda tiyenne 8 ek ha trigonometric wagu bhavithayen kilima kiyala thiyana trigonometry kiyala samanya kodayak hanne kohama den paleni kotas e kona hanne kiyala kiyanne jyamithi ith eka nisa ara trigonometry kiyala nattam ogala try karanna ona jyamithi dan meke kilima kiyala thiyana trigonometric wagu bhavithayen bwt ya karanna thone B W T මේ මෙන්න මේ කෝණය හොයන්න මේ කෝණයනේ 40 මෙන්න මේ කෝණය හොයන්න මේකට අපි තීටනේ දාන්නේ සාමාන්‍ය කෝමයි චූටි කෝණය W B T ඒක නම් පොඩි අවුලක් තියෙනවා දැන් කෝණයක් ගන්න මොනවද ඕනේ ඒ කෝණය අයිති වෙන ඍජු කෝණී ත්‍රිකෝණයක් මෙන්න තියෙනවා ඉතින් tau inadi king me hiring cut වෙනවා අඟලෝ ආයෙ මේකටම link වෙන්න මෙන්න මේ කෝණය හොයන්න තියෙන. එතකොට පොඩි ගැටලුවක් තියෙනවා කෝණයක් හොයන්න ත්‍රිකෝණය නම් හරි. එහෙම තියෙන්නේ. මොම තියෙන්නේ මේක 90යි මේක 40යි මේ කෝණය හොයන්න ඕනේ. එක පාදයයි තියෙන්නේ. එක්ක මෙයා වහන්නේ. ඒ දෙකෙන් එකක්වත් නැහැ. දැන් මොකද කරන්නේ? අපිට පුළුවන් මේක හොයාගන්න. අතකදාය 2018 ගානේ අපි ඊහැදුවේ. මේ පාදේ හොයාගන්න පුළුවන්. මේක නම් හොයන්න බෑ. මේක හිරු ඇති නේද? කොහොමද? මෙන්න මේ ත්‍රිකෝණයට ආපහු යන්න. ATB ත්‍රිකෝණයට ආපහු ගිහිල්ලා මේ කෝණය අපි y කියලා ගමු. පාදේ. මොකද ඉස්සෙල්ලකට x දාලානේ තියෙන්නේ. එරණාද? මේක මැකුවත් ඔයගොල්ලන් පේනවනේ. ඒක ඒගොල්ලෝ කියලා නෑ අපි ඒක පොඩ්ඩක් අඳුර ගන්න ඕන. එතකොට මේ ත්‍රිකෝණයෙන් අපිට පුළුවන් මේ පාදේ හොයාගන්න. එතකොට ඒ පාදයයි මේ පොඩි එකයි දාන්න ඉන්න මේ ත්‍රිකෝණයට ආපහු ගිහින් තීට හොයන්න. එතකොට මේ කොහොමද? මේ කෝණයෙන් ලියන්න. මේක සම්මුඛ පාදේ මේක කර්ණය. එතකොට sin 50 සමානයි y බෙදීම 100 කියලා ලියලා ගන්න.
ඒ කොටස ඒගොල්ලෝ කියලා නැහැ අපි හොයාගන්න ඕනේ දැන් එතකොට ඕගොල්ලන්ට වැඩි හොඳයි අංක තුනම දාන්න දාලා ලියන්න මොන මේ ත්‍රිකෝණේ ATB ත්‍රිකෝණේ නේ අපි ලියන්නේ දැන් අපි මේ කෝණයට ලියමු මේ කෝණය 50යි මේ කෝණය මේ පාදේ හොයාගන්න ඕනේ මොකද මේ පාදේ තමයි දැන් අපි y කියලා ගන්න තියෙන්නේ මේ කෝණය හොයන්න නේ එතකොට ඒක හොයාගත්තොත් මේක 40 නිසා මේ කෝණය sin 50 ini bindu ay 76 ay 60 arasun karana c en wedi karana lesine me gollo c en diila tiyena apata welawa ithuru wenna nisa y samana 2 ak ihada karana 76.5 Ayai bindu ya namanya bindu orangnya bindu apa kerja? Hari ini kapan hatte hari dasam hari ini? Hari orangnya ini kapi ya deh ini kurang sih bedan cuta kamari inda hatte hari dasam hari wadil laga mau hatte hatai kira ini sih itu tapi ambu tau lah kan? Asan wasing hatte hatai. මේ මේක 46 දැන් අපට ඕනේ මේ තීතර. ඒකනේ දිරන්නේ. A B W අනේ මේ sorry. B W T මේක නෙල්ලන්නේ. ආ එහෙනම් මෙතන 76.63 අවුලන්නේ නැහැ බෙදන්න තියෙන්නේ 40 නේ. නේද? එතන 76.63 ගැටලුවක් නැහැ. එරණා දෙන්නේ. Kalau bedanya ini 40 ini, mami make bedanya ini kita ganti. Atte high dasum high itu dah mau. Padahal handai ini kan? Dan lihat na WBT trikone. WBT trikone, mayan lagi naik dulu. WBT kone, BWT kone, BWT. Make mana kan? Tiga. Itu orang make kone make tiga. මේක අපි හෙළුවා 76.6යි මේක 46යි කියලා ඒගොල්ලෝ දීලා තියෙනවා නිසා මේක සමූපපාදය මේක බද්ධපාදය tan එයන් BWT ත්‍රිකෝණය tan theta සමානයි 76යි Asuma, hatte hatte gata lupa ulang ne, utre kuma kodi wen sakwen kalai kati kati nasi, e gata ulang. Hatte liem beda nama gi kia guna ne deke kipro ne, hatte gata. Hatte liem beda gura meten na kita meten ta gina awa, hatte rata ra, me geti ta meten ta gina awa, hatta e gasum hai hai ka. Pasi hatte liem beda gura, hatte liem beda gura ulang hitiru, hatte gara wara එහෙම බැලියා දීර්ඝ බෙදීම දාන්න ඉතින් හතරෙන් බෙදන්න නම් බෑ මේ 11 ළමයට දීර්ඝ බෙදීම දාන්න දැන් බෑ කියන්නේ බෙදන්න වටින්නේ නැහැ හතර වාරක් එකයි තුරුයි තුන එක තිබ්බ 26ට හරියටම හතර වාරක් 9යි තුරු නැහැ ආයි 6 ගත්තා ආයට හතර වාරක් එකයි හතරයි තුරුයි දෙකක් 20ට හතර වාරක් 5යි 0.9යි 1යි 5යි Ikai dasum hari mangitan ini lakukan asrama tiga tahun lalu enggak minjua daring balu, eh? Dan sign mau. Tahun baru ikai dasum anu ikai pan. Hari hari itu naik tiga nih. Kayak dasar nama sih kan nama itu naik dengan prasnya nih, bindu orangnya nih, ini bindu nih perkawinan nih,
Kaidashum namasya hatalis nami tino. Eno. Kaidashum namasya namasya pahalo tino. Namasya pahalo na namasya hatal. Kaidashum namasya hatal tino. Namai minduai hatal. Eka ara namasya hatal kila kiwa melisi hoya hane kai. Dashum namasya kila kiwa na be. Biar balagan lesi ta. Apatone namasya pahalo ni. Apatone tino namasya hatal. Balan hari itu kita tan mau buat balan berlagi ini no. Ata dekai kalah wisat dia no. Itu kota hati ini dalam pahlaw itu. Tak kia kado kan? Atak kado ini. Atat itu dia no hari itu mau kalah aye. Itu kota utara ini. Atat itu dia kalah aye. Itu utara ini answer ke ata dekai ar wisat aye. Kau tu pernah ni tan wal? Nede. Tan wal. Kau tu pernah ni sine wal? Tan wal? Cos wal? Yang berapa ni? Itu kota. Answer ke hati dekat ay kalah visi ay. Mekonnya theta samaan ay. Answer ke hati dekat ay kalah visi ay. Beri belawat asan answer kita lihat itu bod. Iya neng. Meka pakai kita ini indah hati dekat melihat. Neng. Iya enggak. Tengkap ni, wek tiga orang ni, eh ini ni kang ini lah, kai hati lebalan ni lah. Tukar tamai ni kang cara adu padu hari ni lah ni. Tapi saya kelihatan ini meet, hati lebalan, eh. Ilang kita pihak tu mau dedas, das aja, na, ikan nama kita lesi. Ada kan aku? Loko ni ada kan? मेरे कानूनवाई के लिए दी लती है ना एक डी एक सी Didas das ya, dia ni kan? Enggak didas pahalo didas das ya, bagaiwa ini di mana apa udah nama? Ekinna awal dekat pahun ada pas, ini apa udah nama? Ini dia kalau kalau nama kita, dahat dah nama ini ni dahat das ya, pahalo ke apa udah nama? Ini apa udah nama? Rupa kota dia ni kan? Kan kiri, udah kiri mana? Rupa yang dekat ada, hari, itu tak nanti yang dekat nama? A B C D hari utara lapan pelat ini apa itu? Ia adalah ini itu. Parimana itu ini negara selasma. Parimana itu adalah ini. Kalau parimana satahan itu ini sentimeter, ne? Ia namanya sentimeter. A B C D pratima hatarak. Negara selasma itu arti pratima hatarak. Pilih mahatarak kali manusia itu ini memikirkan pratima eva hatarak. Pilih ini mana upah satahan itu? Kalau meten pratima itu undi nama balat ini. Rona yang ini baru apa yang pain juga yang orang ini terakhir pain, ada. Mehi B A C B A C samaanai A B C samaanai apa? Hari ini, apa mana?
AC 10 AC මේක දාගන්න AC 10 AC මේක පරිමාණ රූපේ දෙකයි සෙන්නේ AD 9.4 මේක 9.4 හරියට ලකුණු කරගන්න වැරදිලා අපිට කලබලයට වෙනවා ලියනවා AC හරිනේ AC AD හරිනේ හරි දැක්කේ ACD ත්‍රිකෝණය සලකා ACD ත්‍රිකෝණය සලකා ACE ත්‍රිකෝණය සලකා ත්‍රිකෝණමිති කෝණ භාවිතයෙන් ACD හිසාරක් ලෙස ACD කියන්නේ එකට අපි තීට දාමු මේ මේ පාදේ මහන්නම් තීටයි ත්‍රිකෝණී ත්‍රිකෝණය බොහොම පැහැදිලිව තියෙනවා ත්‍රිකෝණමිති කෝණ භාවිතයෙන් කියන්නේ ජ්‍යාමිතිය නෙමෙයි මෙලින්ම ත්‍රිකෝණමිතිය දාන්න එතකොට මේ තීටා හොයන්න නම් ACD අපිට ත්‍රිකෝණී ත්‍රිකෝණයක් ඕනේ මෙන්න දෙනවා ත්‍රිකෝණී ත්‍රිකෝණය පාද දෙකක් ඕනේ දෙකම දීලා තියෙනවා හරි ලේසි අපි සම්පපාදේ කර්මය කියන්නේ sin දාල කටහඬ ඒක ලේසි අංකිත sin තීටා සම්පපාදේ කර්මය sin නේ සක sin සම්මුඛ පාදයේ 9.4 බලන්න බෙදන්නත් ලේසි වෙන එකලු දීලා තියෙනවා නේද 10 බෙදන්න හරි ලේසිනේ උච්ච ලේසිද බලන්න 10 බෙදනකොට මතකද දශම තිත වම් පැත්තට යනවා බිඳුවක් වැඩි කරනකොට මේ පැත්තට යනවා බෙදනකොට මේ පැත්තට යනවා එතකොට 10 බෙදුවා මෙතෙන්ට යනවා තිත නේද මතකයි නේද හතේ පන්තියේ දිනන ගන්න 10 ගුණාකාර වලින් බෙදන හැටි වැඩි කරන හැටි සයින් වල හැමතිස්සම දශම ස්ථාන හතරක් තියෙන ද අනිවාර්යයෙන්ම බිංදු දෙකක් දා ගන්න ඕන අපි අතින්. දීලා නැහැ ඒගොල්ලෝ අපි හිතලා දා ගන්න ඕන. සයින් වල අනිවාර්යයෙන්ම හතරක් තියෙනවා. ටෑන් වල තමයි හිතමු ගන්න 3යි 2යි 4යි එහෙම තියෙන්නේ. දැන් සයින් වගේ 9400 තියෙන පොතේ බලලා දැන් පෙරලගෙන ඉන්නේ කොස් වගේ. මේ ටෑන් වගේ සයින් වගේ කියලා ගන්න. නමදාස් හාරසිය නමදාස් හාරස් නමදාස් 394 තියෙනවා දෙපොළක එනවාද අංශක 69 කලා 60 තියෙනවා අංශක 70යි කලා බිඳුවෙත් තියෙනවා අපි 70යි බිඳුව ගන්න හොඳයි 69 කලා 60 කියන්නේ 70යි හරි නමදාස් 397ක් තියෙනවා අපිට ඕනේ නමදාස් 400යි තව 3ක් අඩුයි ඒකට තියෙන 70 බිඳුව 3ක් වටනේ 3 ඉලක්කම තියෙනවා හරියටම කලා 3. හරිද බලන්න. 9394 තියෙනවා අංශක 70යි කලා බිඳුවේ අඩුයි 3ක් 3ට කලා 3යි. එතකොට උත්තරේ 70යි කලා 3යි. හරිද බලන්න. හරි. හැබැයි අහලා තියෙන්නේ ආසන්න අංශකයට මතකද? ආසන්න අංශයකට 70ක් වෙනවනේ හරිනේ කලා 3 කියන්නේ 30ට අඩු මේ නිසා තීටා සමානයි ඕනනම් මෙහෙම ලියන්න පුළුවන් වැඩි හොඳට 70 තීටා ලියන්න නැතුව අපි අර ඒවල ඉල්ලලා තියෙන කෝණේ ලියමු නේද මොකද ACD ප්‍රශ්නේ නැහැ තීටා රූපේ දාලා තියෙනවා නම් වැඩි හොඳයි ඒවල ඉල්ලලා තියෙන අකුරින්ම ලියන එක කොහොමද ලකුණු අඩු කරන්න කිසිම කාරණාවක් නැහැ. හරිනේ. ඒක කොටස ලේසි නේද? උපසටහනෙත් මුකුත් අඳින්න දෙයක් නැහැ. නිකම්ම ලේසි. දෙවෙනි කොටස. C සිට D හි දිගංශය 242 වන අතර ලකුණු කරන්නේ. C සිට D හි දිගංශය වන්න කොහොමද? C ට ගියා උතුරට හැරුණා. D හි දිගංශය. ඒ කියන්නේ මෙන්න මේ කෝඩ. සීට ගියා උතුරට හැරුණා දක්ෂිණාවර්තව ඩී පේනකම් කැරකුණා ඉතින් නේද මෙතෙන්ට ගියා උතුරට හැරුණා දක්ෂිණාවට මේක 242ක් දැන් මේ කෝණය 70යි මේ කෝණය 70යි සම්පූර්ණ කෝණය ඒගොල්ලෝ කියලා තියෙනවා අර පහත දැක්කන ගන්න B ට නැගෙනහිරින් C පිට ආයත. ඒක මොකක්ද? B ට නැගෙනහිරින් C මෙන්න B මෙන්න උතුර මෙන්න දකුණ මෙන්න නැගෙන B ට හරියට නැගෙනහිරින් C කියන්නේ. ඒ කියන්නේ
මේක 90යි. උත්තර ගත්තොත් එහෙම මේක නැගෙනවා. එතකොට ඒකෙන් තේරෙන්නේ මෙන්න මේ කෝණයක් 90යි. අයි මේ උත්තර මේක නැගෙනහිර බටහිරනේ. හරි. දැන් මොකද කියන්නේ? පහත දැක්වෙන ගණන කිරීමේදී ACD හිසාව 70 වල සදා ගන්න. අපි මේක හෙව්වනේ. ACD 70යි කලා 3 කියලා. එනවනේ මේක ගන්න කියලා කියන්නේ කිව්වොත්. අපි හොයාපු 70. BCD හා ACB විශාලත්ව ස්වයං කියනකොටම දැනගන්න මේක කොණමිතිය නෙවෙයි කියන්නේ ජ්‍යාමිතිය. අපි බලමු BCD BCD මෙන්න මේ පොඩි කෝණය බලන්න. කියලා දාන්න බලන්න ජ්‍යාමිතිය. මේක 70යි. මේක 70යි. බලන්න කල්පනා කරලා. ඒක ලේසිනේ මෙහෙම කරන්න මේ. මෙතන ඉඳලා මෙතෙන්ටම 270 ඍජු කෝණ තුනක් මේ පොඩක් ඔලුවේ තියාගන්න හැමදෙස්සෙම මෙහෙම තිනකොට මේක 90යි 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 මෙතෙන්ට මෙහෙම තිනකොට මේක 270 90 ව තුනක් නේ වෙනවද 90 90 90 එතකොට මේක උතුර නම් මේක නැගෙනහිර මේක බටහිර දකුණ මේක 270 එතකොට ඒගොල්ලන්ගේ කෝණය මෙතෙන්ට 243 නේ එතකොට මේක හොයන්න 270 නේ 243 අඩු කළාම හරි පැහැදිලිද මෙන්න මේ කෝණය 270 වරමයි පේන එක මේදී මෙතන ඉඳලා මෙතෙන්ට 270යි මොකද මේක උතුර මේක නැගෙනහිර බටහිර එතකොට 93ක් නේ 270යි මෙතන ඉඳලා මෙතෙන්ටම මෙතන මෙතෙන්ට විතරක් 242යි එහෙනම් මේ පොඩි කෝණයක් ඕනේ කෝණය 270 නේ 242 අඩු කළාම හරි BCD ලියන්න 70 ගන්න කියනවනේ ඒගොල්ලෝ. ඔය ආයෝනොන 70 ගන්න දුනවා. දැන් අපි 70 ගත්තේ නැහැ තාම. එතකොට දෙවෙනි කොටසේ BCD 270 නේ. මේ 270 නිතර නිතර මුලේ තියාගන්න. ඍණ කෝණ තුනක් වෙනවනේ. අනුනා තුනක්. ඒක හැමදෙස්සම තරහ හදනකොට ඔහොම. මෙතන මෙතන 270යි. 90යි 90යි 90. හැමදෙස්සම වෘතපාද නඩ කියන්නේ වෘතපාදයි වෘතපාද තුනක් කියන්නේ 270යි මේ තුන ගත්තා 270යි මේ තුන ගත්තා 270යි හා 270න් 240ක් අඩු කරලා 30යි තව තුනක් අඩු කරලා 27යි හැබැයි විභාගෙ ඉතින් අඩු කරන්න එපා ලියලා අඩු කරන්න කාටවත් වරදින්න 28ට 37 ලියනවා ඉතින් අඩු කරන්න කියලා මහන්සිලා හදන එකේ වරද්ද ගන්න එපා 10න් 3ක් 7යි මෙතන දැන් 6යි 6න් 4ක් 2යි අනේ BCD දිගාංශය කියලා කිව්වොත් එහෙනම් මෙතන බිඳුවක් දාන්න ඕනේ දිගාංශ කතාවක් නැහැ නේද දිගාංශ හොයන්න කිව්වොත් එහෙනම් ඉලක්කම් තුනක් කියනවා නේ ඊළඟට හොයන්න කියනවා ACD ACB ඔය ACB මේක ඒක ගියද අපට 37යි ඈ උන්ට දාන්න මේක ඒක කොහොමද මේ මෙතන තියෙන කෝණ ටිකෙන්ම කරකව ගන්න ඕන. පුළුවන් නේද? ඇත්ත. පුළුවන් නේ? ආ හරි ලේසියි. මෙතන මෙතෙන් 70යි. හදන්න යන්නේ. මොන කෝණේ 70යි? මේක 27යි. එහෙනම් ඉතින් මේක හොයන්න ඕන කරන්නේ. 70යි 27 අඩු කරන්න. හරි නේද? මේ කෝණ ටික 70යි. මේ ටික 27යි. එහෙනම් ඉතින් මේ ටික කියන්නේ 70යි 27. ඒක ලියන 10ක් අඩු වෙනවා හරිද දැන් මෙතන දැන් 7 2ක් 6 ලිය වෙන ඒවා කියලා හරි මේ දෙක හරියන්නේ දැන් ලේසි ලකුණු දෙකක් හතරක් කියලා හම් වෙනවා මෙතන හරි දැන් අන්තිම කොටස ABC ත්‍රිකෝණයේ සලකා ත්‍රිකෝණමිතිකව භාවිතයෙන් AB දිගසර ACB මේ ලොකු එක මේක සලකන්න මම ඉස්සරහ කරන ලීසෙන්නේ
ඔගලන මකන්න බෑ මේ ත්‍රිකෝණය මයන්දලු මොකද්ද AB දිග කියන්නේ මේක අපි එකට x දාගමු නේද ලේසියෙන් එතකොට ඔයගොල්ලෝ දැන් මේක දීපු ගමන් කල්පනා කරන්න මේ ත්‍රිකෝණය සලකන්න කියලා කියලා තියෙනවා ඉතින් මොකක්වත් නැහැ ඉරිගාඩ මොළ හැන්නේ නැත්තම් මුකුත් නැතුව x y නිකන් ඔයගොල්ලෝ හොයා ගන්න ඕනේ මේ ත්‍රිකෝණය ඇයි x i ද විදිකෝණී ත්‍රිකෝණය පාදේ කුයි කෝණේ කුයි ඕනේ පාදේ ගන්න මේක අපිට කියලා දැන් ඒගොල්ලෝ හොයව ගත්තා 43යි ඒගොල්ලෝ ඉතින් අපිට ත්‍රිකෝණය හරි දැන මේ ත්‍රිකෝණයෙන් හදන්න කියලා කියලා තියෙනවා ආල විදිකෝණී ත්‍රිකෝණය තියෙනවා මේක විදිකෝණය කෝණය හොයාගෙන තියෙනවා ඒකයි මම කිව්වා හොයාගත්ත කෝණ මෙතන ලියන්න ඕනේ මම පස්සේ කෝණයක් නැහැ කියලා වට පිට බලනවා එතන හොයාගත්ත මේ අපි මේ 70 ඔක්කොම ලියලා තියාගන්න ඕනේ ඈ උගේ සටහනේ විභාගය 43 තියෙනවා මේක සම්මුඛ පාදය මේක බද්ධ පාදය වරදි මේක ත්‍රිකෝණය එතන මේ කර්ණය සම්මුඛ පාදය බද්ධ පාදය සබ ටෑන් නේ ටෑන් දා වන් tan 43 n අංශක 43 සමානයි සමුපාදයේ බද්ධපාදයේ සමුපාදයේ x බද්ධපාදයේ 10 අපේ වාසනාවට සමුපාදයේ උඩටම ඇවිල්ලා තියෙනවා අදිසිය ඔයගලන්ට මේ කෝණය දිවහා යටට එකට ලියන්න tan 43 0.0 නේ ගන්න පෙරලා ගන්න දැන් පෙරලා ගන්නේ sin දැන් පෙරලා ගන්නේ sin tan පෙරලා ගන්න tan 43 ac කලා ගන්නුත් නැහැ 0.935 43 ac දැක්කා නීලා කියන්නේ 10 වැඩි කරන්න තිබුණා බඩේ බත් කිව්වා නැයි 0.935 10 න් වැඩි කරනකොට පිට එකක් පස්සට ගියා x වෙනුව ටේබල් එක ඉල්ලලා දෙන්නේ ab දානවා ab සමානයි 9.3225 ආසන්න කතාවක් තියෙනවා නෑ එහෙනම් කොහොමද තියෙනවා මම ආසෙන් හරි ඔය 2000 හලේ ගන්න චුට්ටක් අමාරුයි 16 ලේසි 17 ලේසි 18 අමාරුයි ආය 19 හොඳට ලේසි හරි එකක් ඉඳලා ඉවර කරමු එදස් 17 බලන්න නැදගන්නේ ආ නැදගන්නේ නෑ රූපයක් නෑ නිකම්ම දීලා තියෙනවා එදස් ටිකක් වාසියුත් තියෙනවා අපිට ඒ රූප සරහ නැන්දට ලකුණු හම්බ වෙනවා දෙකක් හරි තුනක් හරි තිරස් පොළවක ABT යන ස්ථානවල පිහිටි අඹ ගසක් ඔස් ගසක් පොල් ගසක් ඇත Aට උතුරින් Bද එතකොට උතුරින් දකුණින් නැගෙනහිරින් කියනකොටම දිගංශන එන්නේ එතකොට දිගංශ දැන් මෙහෙම තියෙන පොළව පොළව මෙහෙම තුනට අපි අඳින්න ඕන මෙහෙම කරලා පොළව උඩින් නම් බලනවා ඩ්‍රෝන් එකකින් බලනවා ඔහොම බලන අඳින්නවා එතකොට මෙතන පොල් ගහේ මුල මෙතන අඹ ගහේ මුල ඔහොම පොස් ගහේ මුල ඔහොම තමයි තියෙන්නේ අපි කොහෙද තියෙන්නේ කියලා මේක කියවල බලමු ඈ හරි එතකොට a කියන්නේ cos a කියන්නේ අඹ ගහ b කියන්නේ cos ගහ a ab දානකොට මේකත් නිකන් අඹ cos කියලා ලියාගන්න නැත්නම් පස්සේ කරදරයි ප්‍රශ්න අහනකොට ආයෙ බලන්න වෙනවා e කියන්නේ පොල් ගහ ඈ හරි දැන් පටන් ගමු aට උතුරින් b ද එතකොට a ලකුණු කරන්නේ කොහේද මෙහෙද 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 සාමාන්‍යයෙන් a වම් පැත්තෙම තමයි බොහෝ විට අපිට ලකුණු කරන්න වෙන්නේ එහෙම ඊටියක් නැහැ මොනවාට බොහෝ විට ගණන් කරලා තියෙන්නේ මෙහෙ එතකොට මෙතන a දාන්නකො අපි a කියන්නේ එතකොට අඹ ගහ ඈ හරි aට උතුරින් b ද එතකොට උතුර මෙහෙනේ ආ මෙන්න මෙහෙ උතුර ඕම් b කියනවා මෙතන මොකද තියෙන්නේ cos ගහ cos කියලා නිකන් ඒට නැගෙනහිරින් ටීද ඒට නැගෙනහිරින් බීට නෙමෙයි ඒට නැගෙනහිරින් ටී එතකොට මේ ඒ එන උතුර මෙන්න දකුණ මෙන්න හරියට නැගෙනහිරින් ඒ කියන්නේ මේ කෝණේ යනවා හරියට නැගෙනහිරින් තියනවා ටී මොකද්ද පොල් ගස දැන් පොල් ගහේ මුල හරිද හරියට කල්පනා නැතු ගාන ඇඳ ගන්න ඇඳල වැරදුනොත් ලකුණු බිඳුවයි ඈ තවද ATCI මේක මීටර් 100යි
BC ට T හිදිගාංශය 180 දැන් ආයෙත් හරියට ලකුණු කරන්න BC ට T හිදිගාංශය BC ට T හිදිගාංශය හොඳ හරිනේ B ට ගියා උතුරට හැරුණා දක්ෂිනාවර්තව T පේනකම් කරපුණා ආන්නේ කෝණය හරි එතකොට මෙතන උතුර ලකුණු කරන්න ඕන ඉහළට මේ මේක 162යිද බලන්න ඒකද කියලා හරියට BC ට මෙහි නෝත් නේ උතුරනේ BC ට උතුරේ සිට දක්ෂිනාවර්තව කරකිනවා T පේනවා අන්න දිගාංශය 162 හරිනේ ලේසි AB හා T පිටින් දල සටහනක් ඇඳ මිනුම් සටහන ගන්න ලේසි ලකුණු තුනක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා මොකද මේ 162 ට ලකුණු හම්බ වෙනවා 100 ට හම්බ වෙනවා මේක පිටේවට එකක් හම්බ ලකුණු තුනක් අනිවාර්යයි 14 ද කියලා මට හරියට මතක නැහැ තුනක් නම් තියෙනවා හරි ලේසි ලකුණු තුනක් තව හතයිනේ තියෙන්නේ ATB විශාලත්වයේ සංඛ්‍යාව ඔයගලන්ට එකපාර හිතෙන්න ඕන ත්‍රිකෝණමිතියක් ඕනේ නෑ නේද අර හැමදෙස්සෙම විශාලත්වය හන්ට කියනකොටම ඔළුවේ මොකද අදහසක් තියෙන්න ඕනේ නේ විශාලත්වය හන්ට කියුවාම පොහොවිට ත්‍රිකෝණමිතිය නෙවෙයි ජ්‍යාමිතිය හරිනේ මොකද හොයන්න කියන්නේ ATB ඒක ඉතින් හදන්න දෙයක් නෑ නේද මොකද හරි කොහොමද හදන්නේ ඕනනම් මේකෙන් මේක හොයලා 180 මේකට අනුයින් මේක අඩු කරන්න පුළුවන් මේ තුන 180 වෙනද මේක හොයලා ගන්න ඒක හොයලා අනුයින් අඩු කරන්න පුළුවන් තමයි තියෙන මොනනම් තිරස් රේඛාවක් ඇඳලා මෙහෙම තිරසට ඇඳලා 90 අඩු කළා ඒකාන්ත කෝණ කිච්ලේස් මේක හොයලා ගන්න 180 වෙන 162 හිතෙන් අඩු කරන්න එපා 10 වත් ඇරෙනවා 10 2ක් 8යි 7 6ක් 1යි මේක 18 ඒක 18 නම් මේක හොයන්න මේ තුනේ එකතුව 90නේ 180නේ 180 නම් මේ 90 අයින් කළාම ඉතුරුනේ 90යි හැමදෙස්සම මතක තියාගන්න ත්‍රිකෝණයක මේ දෙක 90 කියලා ගන්න පුරුදු වෙන්න ඕනේ හරි එතකොට 90ෙන් 90ෙන් 18 90ෙන් 10ක් 80යි 80ෙන් 8ක් 72 ලියන්න පුළුවන් 10ෙන් 8ක් 2යි 8ෙන් 1ක් 7යි හැමදෙස්සම ලියලා අල්ලගන්න විභාගෙදී අමතක වෙනවා වරදිනවා කාටත් වරදින ඕගලන්ටත් වරදින මටත් වරදින මට නගද ගන්න මන්නේ මම විභාග කියන්නේ ඕගලන්ට වරදින කිව්වට ඉන්න අන්තිදික කරන්න දීගු කයිද කියලා තව දින මතක් කරලා දැන් මොනවද කියන්නේ ඊළඟට AB දුර ATB විශාලත්වය සහ අංක දෙක ගන්න. දැන් මේක අංක එකනේ අංක දාන්න හරියට මේක අංක එක අංක දෙක අපි අර හදලා දාමු. 180 ඕනනම් එහෙම දාන්න පුළුවන්. 180 වරින 180 වරින 90 දාන 18 දාන්න පුළුවන්. ඒකන ලේසි ගන්නක් නේද මේ ත්‍රිකෝණී ත්‍රිකෝණය තියෙනවා මේ කෝ මේ කෝණය දන්නවා මේ පාදය හොයන්න ඕනේ මේ පාදය දීලා තියෙනවා හරි එතකොට මේ කෝණය නෝ මේක සම්මුඛ පාදය මේක බද්ධ පාදය ඕගලන්ට නම් මේකට අරගෙන මේක ලියුවොත් මේක බද්ධ පාදය මේ සම්මුඛ පාදය බද්ධ පාදය කෑන්නේ මේකට ලියුවොත් සම්මුඛ පාදය බද්ධ පාදය යට කෑන්නේ දැන් මේක ලියන්න එපා ඔය ලපන් මේකට ලියන්න වෙනවා සම්මුඛ පාදය උඩට එන්න එපා කෑන්නේ සම්මුඛ පාදය බද්ධ පාදය ලියන්න අංක 3 and 72 සමුක පාදයේ x වැදීම c tan 72 මම හිතන්නේ 1.2.7 කියලා දෙලගෙන ඉන්නේ tan නේද tan 72 3.0.78 3.0.78 ඒවා ලේසි ගණන් දීලා තියෙන 100 නේද 100 න් වැඩි කරන හරි ලේසි නේ ඔයගොල්ලන් වෙලා හිතුවෙන්නේ ඒවා දීලා තියෙන
නැත්නම් මෙතෙන්ට ඕන 107 වගේ ගන්නම් ආයි 50 කමෙන් කරන්න එපා. ඉතින් උඹලන් වෙලා විස්තරම් දීලා තියෙන අර බලන්න මේ ත්‍රිකෝණ මිතික දැනුමනේ වැඩි. ඒ නිසා අර සුළු කිරීමේ දැනුමට වඩා ත්‍රිකෝණ මිතික දැනුමට එක සමානයි. ඒකයි ඔය CA ව දීලා තියෙන්නේ. උඹලා මා කරන්න ඕන මේකට ඉතින් 177 වගේ ගන්නොත් ඉතින් 50 කම වැඩි කරනවා. සීයෙන් වැඩි කරන්න ලේසිනේ x වෙනුවට අපි දාමු AB නේ බිංදු 2.342 307.8 එහෙම වෙන්න පුළුවන් නේද හරි මීටර් ආසන්න කතාවක් තියෙනවා ඒක බලලා වුණේ ඉඳ ගන්න හැමතිස්සෙම ඈ බබුව භාවිතේ AB දුර මීටර් වලින් සෑහෙන හරි මීටර් තමයි මීටර්නේ 100 මීටර් නේ එන්න මේක ආසන්න මීටරයට කිව්වොත් ආසන්න මීටරේ කිව්වොත් 8 වටේලා මෙතෙන්ට 308 දානවා ඈ ආයෙ ලිඳක් තියෙනවා නේද ලිඳක් තියෙනවා නේද කලින් එකේ බලන්නක 2015 ලිඳක් තියුණා ඒ ලිඳ මොකද දැන්නේ බලන්න ඒට උතුරින් හා ලකුණු කරගන්න ඒට උතුරින් හා ඒට උතුරින් කියන්නේ ඒට උතුරින් මෙහෙ හා AB අතර මේ දෙක අතර කියන්නේ මේ රේඛාවේ කිනිකයි C ස්ථානයේ ලිඳක් පිහිටයි මේ හරි ලිඳ පොතන දැනය මේ හරි ලකුණු කරමු C හරි මෙතන ලිඳක් තියෙනවා TC 175 TC මේක හරි නිකන් ලකුණක් හරි දෙකක් හරි හම් වෙනවා ඒක ලකුණු කරලා සහ පාද දෙකක් මොහොම පැහැදිලි. ඉතින් මේක ත්‍රිකෝණී ත්‍රිකෝණේ මේක දීලා තියෙනවා මේක දීලා තියෙනවා මේක සමක පාදේ මේක කාර්ණේ සයින්. සමක පාදේ කාර්ණේ සක සයින් නේ. හරි. එහෙම නිසා අංක ඊය දාංක 4. දාන් හරි විභාගයට A C T ත්‍රිකෝණය කියලා ලිව්වොත් වැඩි හොඳයි. sin θ සම්මුඛ පාදයේ C I ඔන්න එතන පොඩි අවුලක් තියෙනවා 175 බෙදන්න තියෙනවා. සම්මුඛ පාදයේ බෙදීම කාරණේ සම්මුඛ පාදයේ C I කාරණේ 175. කොහොමද sin cos කියනකොට උඩේකට වඩා ඈට එක වැඩි වෙනවා. මේක බෙදන්න ගියාම ඉස්සෙල්ලා අපි පහට අඩුයි ඒ නිසා එකතු කරන්න අවශ්‍ය නැහැ ඒ නිසා උත්තරේ 0.5714 මේ නිසා sin θ සමානයි 0.5714 සුළු කරණේ වන වරද්ද ගන්න එපා හිමුදුරුත් නම් ඒක තියා එස්සන් යන හම්බ වෙන්නේ නැහැ සුළු කරණේ වරද්ද ගන්න එපා කොයිලාවත් පුළුවන් තරම් හදලා සුළු කරණේ කියලාම හදන්න දැන් මම මේ හදලා පෙන්නන්නෙත් ඒකයි ඕලන්න කියලා හදන්න
සමහරලාට ලියලා හදනකොට අච්චර වැරදින්නේ නැහැ. ෆෝන් එකේ හදන වැරදි බටන් එකක් තිබුණාම දන්නේ නැහැ වැරදිලානේ. මේකෙම නැහැනේ. වැරදින්නේ නැහැ. හරි. කොහොමද බාහිර ෆෝන් එකෙන් යන්නේ නැත්නම් අපිට? ඒක කැල්කියුලේටර් දෙන්නේ. හරි. දැන් සයින් වමන බලන්න එතකොට කීයද? දැන් ඕගලන්ට කරන්න තියෙන මොකද දන්නවද මේක තාම ටික මදිනක් තරෝ වගේ මොකද මදින ඔය ගණන් පහ ආපහු හදන්න ඔය පහම හදන්න ආපහු වැඩි අනම්මනම් ඕනේ නැහැ පොතේ ගණන් හදන්නේ කොහොඳයි එහෙම තියෙනවා නම් තව පරණ පාස් පේපර්ස් ගණන් තියෙනවනේ ඔයගොල්ලෝ ගාව තියෙනවනේ මොකද රසපත්‍ර පොත් එහෙම ඒවෙන් අරන් කීපයක් හදන්න ඒවා කීපයක් තමයි මම අර උදාහරණ වලට හැදුවෙත් ඒවයි ගණන් දෙකක් උගෙද ඔකටත් හොඳයි ඔය තව 2000 ඉඳලා වගේ ගණන් ටික හදන්නකෝ 2000 2001 2002 වගේ එහම හදන්න අවශ්‍යතාව තියෙනා ඉන්නවා විශේෂයෙන් මැච් කරන ඉන්නවනේ ඒක කරලා පුරුදු වෙන්න හරි දැන් අපි යන්න අපේ ඊයේ පාඩට ඊයේ අපි ඊයේ එකත් වෙන බැරි යයි කියනවනම් අපි අල්පේ ඉගෙන ගත්ත වෘත්ත චතුරස්‍ර කියලා ක්‍රමයේ දෙක අපේ පරණ 10 වට ටිකක් අත් කරා ඉතින් චුට්ට මතක් කරගමුකෝ අපි නේද මේවා 10 පාඩමේ වෘත්තවල කෝණ සම්බන්ධ ප්‍රමේය තුනයි මොනවා තුන වෘත්ත චාපයක් මගින් කේන්ද්‍රයේ ආපාතනය කරන කෝණය වෘත්තයේ ඉදිරි කොටස මත කෝණය වගේ දෙගුණයක් මේක x නම් මේක 2x හරි එවැනි වෘත්ත චාපයක් මගින් මේකට කියන්නේ වෘත්ත ඛණ්ඩය මේක වෘත්ත ඛණ්ඩයකට බෙදෙනවා මේක යා කරනවා මේ එකම ඛණ්ඩයට ඔහොම හැදෙන ඒවා සමානයි ඒවට කියන්නේ එකම ඛණ්ඩයේ කෝණ 10 දිගට ඊළඟට විස්කම්බයක් ඇඳලා විස්කම්බයේ දෙකල වලින් අංශක 90 හැදෙනවා. නිතරම මතක තියාගන්න මේ උල්ට ගණන විස්කම්බයක් අනිහකොටම 90 නම් තියෙනවා. දැන් සමාන්තර රේඛා දෙකක් එනකොටම ඔබල මොනවද දැනගන්නේ? ඒකාන්තර 90 මිතර දෙනවා. අන්න ඒවා ඔළුවට එන්න ඕන ටග් ගන්න. එහෙමනේ? හරි. එතකොට දැන් ඔබල සාමාන්‍ය ජීවිතේ දන්නවනේ නේද? වැස්සක් එනකොට මොකද කරන්නේ? ටග් ගාලා දුලකින් එළියේ වැල්වල රෙජිස්ට්‍රාද බලලා කියනවා. ඒවත් කියන්නේ දැන් නෑ මම ඇඟියේ තියෙනවා. අන් ඒ වගේ සාමාන්‍ය ජීවිතවල මේකේ ඉස්කම්බයගෙන කරන 90 ඔබ අඳු තියෙනවා අන්න එහෙම පුළුවන් වෙලා තියෙනවා හරි ඊළඟට අපි ඉගෙන ගත්තා ඊයන්තෙන් මෙන්න මේ ප්‍රමේය දෙක වෘත චතුරස්‍ර මේකේ සාධනීය මම දාලා තිනවා දැන් අපිට ටිකක් මේ ප්‍රශ්න ගොඩයිනේ මේ මොනවද ඩේටා වල ප්‍රශ්න අරගෙන ගොඩක් තියෙනවා මම මේක කාලයකට එන්නේම නැහැ බය වෙන්න එපා 100 200ක් ඉස්සරහයි සාධනීය දෙන්නේ නැහැ දැන් ගානක්මයි දෙන්නේ හරි නේ ඒ නිසා වෘත චතුරස්‍ර කියන්නේ චතුරස්‍රයක ශීර්ෂ 4 මම ඊයේ කාව මතක් කරන්නේ ශීර්ෂ 4 වෘතයක් මත පිහිටනවා නම් A B C D හරියට වෘත උඩ තියෙනවනේ 4 මේකට අපි කියනවා වෘත චතුරස්‍රය හරිද
මෙයාගාව තියෙනවා විශේෂ ලක්ෂණ දෙකක්. ඒක තමයි ප්‍රමේය දෙක. පළවෙනි එක තමයි මේ මූණට මූණ තියෙන කෝණවට කියන්නේ අපි සමූහ කෝණ. මේ දෙක සමූහ කෝණ, මේ දෙකත් සමූහ කෝණ. ඒක තියෙන අපේ අරදරේ තමයි මේ දෙන්න එකතු කරනවා මේක 180 හැදෙන්න ඕනේ. මේක 100 නම් මේක 80 වෙනවා. මේක 95 නම් මේක 180 කියන්නේ. 95 නම් 105. කියන්නේ 180 90 ක 90යි 80. හරිනේ. සම්මුඛ කෝණ පරිපූරක වේ. පරිපූරකයි කියන්නේ එකතු 180යි. පරිපූරකතාව අමාරු නම් තමයි කියන්නේ සම්මුඛ කෝණ එකතුවම 180. හරිද? හරි. එනමමයි විභාගත. මේ සියරම සෙට් එකම දාලා තමයි දැන් ගන්න දෙන්නේ සාධනය කරලා. මේක තියෙනවා තව තව ඉගෙන ගන්න නෑනේ අපි ස්පර්ශක දෙවෙනි එක. මුත චතුරස්‍රයක පාදයක් දික් කරනම තමයි ඒක හැදෙන්නේ. එක පාදයක් කොහට හරි දික් කරනවා. මේක මෙහාට හරි මේක. මෙන්න මේකට අපි කියනවා බාහිර කෝණය. ඒ බාහිර කෝණය සමාන වෙනවා කෙලින්ම එයා ළඟම තියෙන අභ්‍යන්තරයක නෙවෙයි එයාට ඉස්සරහින් තියෙන එක. අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණය කියලා එකට කියන්නේ. ඒ නම මතක නැතුණාට පාන රූපේ දැක්කහම මෙයා මේ සමානයි කියලා මතක නැහැ ඉච්චරයි. හරිද? එතකොට මේ කෝණය ඇරිලා 118ක් නම් මේකත් 118. හරිද? කෙටි ප්‍රශ්න පත්‍රයේ දිග ප්‍රශ්න පත්‍රය 2009 ගුත ගණන් 3ක් දුන්න කෙටි ප්‍රශ්න පත්‍රය. සාමාන්‍යයෙන් දෙන්නේ 1යි කෙටි ප්‍රශ්න පත්‍රය 3ක්. පෙළට 3ක් දුන්නා. හරිද? ඒක දෙන්නේ කතාවට විදිහේ 3ම මේ කෝණ සම්බන්ධව තමයි දීලා තියෙන්නේ. ස්පර්ශක මේ දෙක හරි. දැන් අපි මේකෙන් ඊයේ ගණන් ටිකක් හදලා මම ඉතුරු කරා. මෙන්න මේ අභ්‍යාසය. තව විනාඩි 5කින් කට් වෙනවා ඒ ලින්ක් වෙන්න. अभ्यास माला देखे अभ्यास माला देख अभ्यास माला देख अभ्यास माला देखे एक देख तू है मैं हाथ पहा आया निकलू पड़ा है अभ्यास माला देखे එක කේන්ද්‍රය කේන්ද්‍රය කියලා දීලා නැත්නම් එතන මම ඕක්ක දාලා දින ඕපේ ඉන්නේ නැහැ මම ඕව දාලා තියෙන හැම තිස්සම කේන්ද්‍රයට විභාගෙට කියනවා ඕ යන මෙහි කේන්ද්‍රයයි නැත්නම් ගන්න බැහැ මේක y මේක 2x i ටට අමාරු ගන්න x වලින් ඉස්සලා x වෙන පුළුවන් මේක වෘත චතුරස්‍රයක් නේ මෙයා වෘතේ මත මෙයා වෘතේ මත මෙයා වෘතේ මත මෙයා වෘත චතුරස්‍රයක් එහෙම නෙවෙයි ඔන්න පටලවා ගන්න එපා මෙයා වෘතේ මත නෙවෙයි තියෙන්නේ වෘතේ ඇතුළේ තියෙන්නේ ඇතුළට බෑ පිටට බෑ වෘතේ ඇතුළ අතරම වෘතේ උඩ තියෙනවා හරි එහෙනම් මේක පොඩ්ඩක් මෙහුවොත් මේ දෙකේ එකතු 180යි කියන කාරණා 3x කියලා ලියන්නත් පුළුවන් වුණා නැත්නම් x ස්ථාන 2x 180යි ඒක තමයි ප්‍රමේය මිනිසා 3x = 180යි මනිසා තුනෙන් බෙදුවාම x = 60. සමානලම නිකම් x = 60 දානම් ලකුණු හම්බ වෙනවා. එක ලකුණයි හැබැයි y ලුවාම අනිත් ලකුණ. ලුවන් තරම් ලියනවා අඩු කරන්න ඕන කෙටි ප්‍රශ්න පත්‍රය. කොච්චර ලිව්වත් වැඩක් නැහැ උත්තරේ නැත්තම් ලකුණු නැහැ. උත්තරේ තියෙනවා නම් ලකුණු හම්බ වෙනවා කොච්චර ලිව්වේ නැත්නම්. හරි නේද? උත්තරේටමයි ලකුණු තියෙන්නේ. ඊළඟට y හොයන්න මතකද? අර ඊයේ මම එකක් කියන්න මේ මෙහෙම එකක්. ඒක මේකටත් පටලැවිලා තියෙන්නේ. महाचापेन आपातने करने का मेचापेन केंद्रीय आपातित कोणे में आ उते मत कोणे में आ इधर कोण मेक देसी है ना में आ सी है एक आप हम इधर का दान है इधर कोण मिन्न में देखा ही एक साथ ही दान माने देखा ही एक की है एक ऐसी विस्सा मेक दान में एक ऐसी विस्सा है क्या हेमना मेक है वाला बोला वाला मेक होएगा मेक एक ऐसी विस्सा ना मेक दान දෙගුණේ පේනවා මේ වගේ මේ ඡාපේ මේ ඡාපේ මේ ඡාපේ කේන්ද්‍රය ආපතිත කෝණේ මේක එතකොට මේක වෘතේ මත මේක 220 නේ x කියන්නේ 60යි 2x කියන්නේ 120යි එතකොට මේක 240යි නේද හරි ඒක 240 නම් ඒක 360න් 240 ලියන්න පුළුවන් අයියෝ y සමානයි 360න්
Isi hati ini memang ada kelak kamarnya, kita prasuk atre hinda, bindu ay, dekay, ekay. Memang juga tadi, bahagia di mana, sami karna wakilian nawasnya ya, terai-terai nolnya bulan. Hal, dewi ni kan, pas ini kan. X square and y square, mata kita deh, ini bahagia dengan prasuk jati ya. X square bukan bayo, pasti x square and y square ni kan, mata kita deh. Yang di depan kita kuat nan mata pelajaran itu nanti, entah ngapi dahai dihukum kerja tino. Hima eksesorin wajib mana kaya nama ini hima. Eksesorin wajib mana, wajesorin soan, yesorin. Eksesorin wajib mana, hari muka kali wajesorin. Hema disem kerana orang beri itu mai eksway tino sami karni aktif tino. Hatra x dan y dan anu samaan eksesi asupai monohari. Eksesorin eksway tino sami karni aktif tino. X asuren y asuren itu buat y utta karno, y asuren x asuren itu buat x utta karno. Hendel dengi nega x asuren y asuren. Itu kalo y tamai mana, itu kalo y utta karno. Hendel x asuren y, y asuren x asuren itu buat x utta karno. Dan main buat apa lagi? X asuren y asuren. Itu kalo y tamai one. Dan x y itu kan sami karena istilah iya kan. Ini kan tak kalau lu tenno ini timbal ya. Oh dah boh me x y y mana ni kalau hitam ini kan angka yang kawan lingua sami karena utta karena y. Ya, kita mara kanan kita lah kudu nahan lama ya orang mana tadi itu ada ni dia dah ni. Ah, make lesi ni make hatra x na make capping endre kone ni make hatra x utte mati tu kita timbal deka x. Hari deh. Dan mereka urut aja tu rasanya, sama tu pon paling urut aja. Lepas, dekai x dan y ke siapa y? Itu orang bala nol x tu y tu orang hilai ke mana? X asurin y sen y on. X asurin y ko sama aku urut aja tu x itu aja ni nampu lah. Ilakkan tu orang paman. Mereka y asurin x sen itu orang bala.
මෙන්න මේ චාපයෙන් ඒක ඔය දැන් සමහරවල් මෙහෙමත් හදලා ඇති ඒ ගණන් හදන එක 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 විදිහට වෙනවනේ මේ චාපයේ කේන්ද්‍රයේ කෝණය කොහොමද මේකනේ මේක මම කෝත් තේනවද මේ චාපයේ කේන්ද්‍රයේ කෝණය මෙයා එතකොට 240 මෙයා මුතේ මත කෝණය එතකොට 240 න් භාගය 120යි මේ දෙක සරල රේඛාවක් මේක නිසා මේක 60යි ඒක ලේසි නේද ළමයි එහෙම හදලා දුන්නා මාකින් ස්කීම් එක හදලා දුන්නේ මේ මං කලින් හදපු විදිහට ළමයි හදලා දුන්නා ළමයිට පේනවා ඊට වඩා දක්ෂයිනේ ළමයි කොහොමද ගුරුන් වඩා ළමයි දක්ෂ වෙන්නේ බෑ නැත්නම් ඒගොල්ලන් විශ්වවිද්‍යාලයෙන් හැම වෙන්නේ නැහැ නේද ඔස්සල් ඉංජිනේරු වෙන්නේ ඕගොල්ලෝ දක්ෂ වෙන්න ඕන ගණන් හදලා හදලා අපිට වඩා බොහොම වේගෙන් ගණන් හදලා හැටි පේන්න ඕන හරි නේද මේක 240යි ඒකෙන් භාගෙ මේක 120යි एक सी इस तरह में एक साला रेखा आपके इंदर साला रेखा मतलब पीछे बाद देखो एक सी आसुए चटा है हम है तो दां ये तो बोले मेक एक सी इस लिए लेते बोले ना निकाम में कला अपना काम बिना मेक अनित्य दी रहा था बोले मेक का हत्या और मेक मेक विस्ताय मेक हाथली है तो बोले ना ये एक कला अपना है मेक के का देता इलामे का ඒ මියා හොඳට හදන්න එතකොට සාධනය කරන ගන්නොත් ඕවා වගේම තමයි වෙනසකට තියෙන ලියන්න තියෙන විතරයි හරි නේද 6 වෙනි ගාන කීටි ප්‍රශ්න පත්‍රයේ ඉඳ ගැලවෙන්න බෑ නිකම්ම ලකුණ නැති වෙනවා ඒකින්ද ඔයගොල්ලෝ අප බලන්න ආ මේකත් එහෙමයි බලන්න මේක 120යි මේක හොයන්න මේක බාහිර කෝණේ කියලා පේනවාද එතකොටම ඔයගොල්ලන්ට උඩට එන්න ඕනේ බාහිර කෝණේ තියෙනවනම් අභ්‍යන්තර ප්‍රතිබිම්බ කෝණය දන්නවනේ වැඩි හරිය. එහෙනම් මේක බාහිර කෝණය, අභ්‍යන්තර මෙයා අභ්‍යන්තර ප්‍රතිබිම්බ. එයා හෙවන හරිය. ඉතින් හරිනේ. මේ චාපේ ගන්නකො. මේ චාපේ කේන්ද්‍රයේ කෝණය 120යි. කේන්ද්‍රයේ කෝණය, වෘත්තයේ මත කෝණය 60යි. එහෙනම් ගන්න මේක 60යි. එහෙනම් විභාගෙදී අතර තියා ගන්නවා මේක 60 දාලා තුනත් එක ලකුණක් හම්බ වෙනවා. මේ මේ x 60 දාලා තුනත් අනිත් එක. මුකුත් නැතුව x 60 දාලා තුනත් ලකුණු දෙකම හම්බ වෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් මේ මහදිසිය අපිට මේක වැරදිලා කිව්වොත් එහෙනම් මේකට ලකුණක් තියෙනවනේ එහෙනම් මෙතන ලියන්න ඕනේ ඊළඟ එක අංක 7 එතන හරි ඉරිකැලක් ගහලා තියෙන නිෂ්කම්මය එහෙනම් පොඩ්ඩක් අර ඊ කියන නම තිබුණා අර කේන්ද්‍රයේ මේ ලකුණු කරලා තියෙන්නේ මේ ජාතිකක් අපි ඊයේ හැදුවා 11 වෙනි ගාන කියලා මතකද අමාරුයි කියලා එකක් මම හැදුවේ 11 වෙනි ගාන ඒ වගේ ටිකක් ඒක නෙමෙයි එක්සන් මේක විශ්කම්මය කියලා ගන්න හරි වෘත්ත චතුරස්‍රලින් ඇන්නේ නේද ඇයි මේක වෘත්ත චතුරස්‍රය මේක 70 නම් මේක දැන් හොයන්න පුළුවන් මේක 70 නම් මේක 110යි නමුත් මෙතිල මෙතෙන් 90යි මොකද මේක විශ්කම්මයක් නේ දැන් ඔයගොල්ලෝ gedeli උත්සාහ කරලා ඉතින් ඒක මම ඉක්මනට ඉක්මනට කරන්නේ මේක විශ්කම්මයක් නේද මේක 90යි එහෙම තියෙන්නේ හරි එතකොට මේක 90යි මේ සම්පූර්ණ එක 110යි එහෙනම් මේ 110න් 90ක් අඩු කළාම කීයද 20යි x සමාන 20යි මෙතන 110 හරි මේ 90 හරි දාලා තමුත් ලකුණක් හම්බ වෙනවා උත්තරේ වැරදුනත් ඈ හරි ළඟ එක විනාඩි දෙකක් කියන්නේ ගණන් හදලා නිකන් අර හරි ඉංග්‍රීසියෙන් කියන ටච් එකේ ඉන්න නිතරම ගණන් එක හැපි හැපි ඉන්න අයද විනාඩි දෙකක් ගන්න නෑ නේද හරි ගණන් යලට එකයි මහට එකයි හදන අයට තමයි ඔලුව කසකසා ඉන්න ඕනේ ඉතින් විනාඩි දෙක පාවුන මේක හරි ලේසි කෙලින්ම ප්‍රමේය 2002 මේක C මේක 2C C කියලා ගන්න අඩේ බත් නේද C හොයන්නේ ඒක කියලා නෑ මොකක් හොයන්න ඕනේ කියලා අර අපුර තියෙන හොයන්නේ මේ දෙක එකතු 180 නේ එතකොට 3C 180යි 3න් බෙදන්න ඒක ඉතින් උසචතරස්සේ සම්මුඛ කෝණ පරිපූර්කයි කියන ප්‍රමේය කෙලින්ම දාන්න හරි ඊළඟ එක 2005 ඔය 2000 අලු සිලබස් එකේ අගටම දාලා තියෙන මොකද සේරම එකට කලවම් වෙලා තියෙන ටිකක් ඔය ස්පර්ශ කරවම එහිඳ අන්තිමට දාලා තියෙන කොහොම ගණන් ටික බලන් තියෙන ඉමේල් දැන් නිමාරු කාලෙදි හදන්න පුළුවන්
මේ දෙක සමාන්තරයි. සමාන්තරේ කනකොටම දන්නවනේ මොනවද තියෙන්නේ කියලා ඒකාන්තර අනුරූප මිත්‍ර. හරිනේ ඉතින් මේක මේ දෙක 100 අපුර. මේ දෙක 100 අපුර. මේක 80 නම් මේක වල දාන්න. අනිත් එක මේකේ මෙතන මතක තියාගන්න මේක බාහිර කෝණේනේ. බාහිර කෝණය හොයන්න හරි ලේසි අභ්‍යන්තර ප්‍රතිනිද්ද කෝණේ දන්නවනේ. ඉතින් ඒක දැකලා මේක හොයන් try කරන්න. හරිනේ. මේක 80 නම් මේක 100යි. ඇයි මිත්‍ර කෝණ පරිපූර්ණනේ. මේක 80 නම් මේක 100යි. මිත්‍ර කෝණ එකතු කළාම මේක 100යි. නේද? මේක 100 නම් මේක ලේසි නන්නේ තප්පර 10 යන්න විනාඩි දෙකක් යන්නේ තප්පර 120ක් තියෙනවානේ හරි දැන් අපි සාධනය කරන ගණන් දෙකක් හදලා ඉතුරු දෙක ඉතුරු කරලා ඉතුරු සිද්ධාන්ත කරන් හදන්න ඉතුරු ඈ සාධනය කරන ගණන් හදගන්න ඕන සාධනය කරන ගණන් කිනෝමයි මුතෝයි දැන් ටික කවුන්ට් සෙල්ල මන් දාලා දින මේ කෝණම එනම් බලමු अभ्यास माला हतरे पाले සාමාන්‍ය ඕනම රූප සකහනක වෘත දෙකක් කැපෙනවා නම් ගැනගෙන ඉවර කරමු හරි අපි දත්තේ සාධනය කුලුත් ලියන්නකෝ කෙලිම සාධනය කරමු වෙලාව ඉක්ම කරගන්න දත්තේ දීලා තියෙනවා බලමු හරි වෘත දෙකක් x හා y දි කැපේ හරිනේ එහෙම රවුන්ඩ් එක කැපිලා එන්න මේ කරුණ මතක් කරගන්න වෘත දෙකක් ඡේදනය වෙනවා නම් නැත්තම් කැපෙනවා නම් මෙන්න මේකට අපි කියන්නේ පොදු ඥාය පොදු ඥාය මොකද බුතේට මෙහෙම එකක් අඳනවා මේකට කියන්නේ ඥායනේ එතකොට මේ ඥාය මේකටත් අයිති මේකටත් අයිති ඒ නිසා මතක තියාගන්න ඕන බුත දෙක ඔතනක හරි කැපිලා තියෙනවා නම් අනිවාර්යම පොදු ඥාය ඕනෙමයි ඒගොල්ලෝ ඇඳලා තිබුණොත් එහෙම කමක් නැහැ නැත්තම් අපි ඇඳ ගන්නවා නේද දැන් මේක පොදු ඥාය ඇඳගන්න ඒක කියන්නේ නැහැ ඒගොල්ලෝ අපි දැනගන්න ඕන අනිවාර්යම මුකුත් බලන්න යන්නේ පොදු ඥාය ආකාරයට 99ක්ම ගණන් වල ඕන වෙනවා මේකෙත් ඕන මොන පොදු ජාය හරි නේද අර ඡේදනය වෙන තැන් දෙක යා කරගන්න ඒක දැක්ක ගමන් කරගන්න හරි දැන් අපි පොඩ්ඩක් සාකච්ඡා කරලා ඉවර වෙලා හදන්න පටන් ගමු නේද සාදේ මොකද කරන්න ඕනේ බුද දෙකක් එකිනෙක කැපේ ඒකට දැන් මේ රූපේ බුද චතුරස්‍ර තියෙනවද බලන්න මේක උඩට ගන්න ඕනේ ඉස්සෙල්ලා ඕ දෙකක් තියෙනවා මොකද්ද a x y p මේ බුද චතුරස්‍රය දැන් මේ මං කියන ඒවා ගාන කියවුවාම ඔළුවට කට්ටක් ගාලා එන්න ඕනේ. එන්නේ නැත්නම් ඉතින් ගාන හදන්න බෑ. එහෙනම් මේ කියලා දැන් පොදු කරන් හදන්නේ. මේකේ තියෙනවා මුද චතුරස්‍ර x d q y. ඇදලිද? හරි. සාධනය කරන්න ඕනේ AP සමාන්තරයි BQ වල. ඔන්න දැන් මේකට අපි ගාව තියෙන පොඩි ටූල් එකක්. ටූල්ස් තුනක්. ඕනම තැනක ඕනම ගානක රේඛා දෙක සමාන්තරයි කියන්නේ කියපුවා මොනවද ගන්න අපි? තුනක් තියෙනවා. මොනවද තුන? එකක් තමයි සමාන්තරයි කියන්නේ රේඛා දෙක අනු දෙකට හිටින ඉසෙඩ් එකක් හොයාගෙන ආ සමාන්තරයි කියන රේඛා දෙක මේ අනු දෙකට හිටින ඉසෙඩ් එකට මෙන්න මේ ඒකාන්තර කෝණ සමානයි. මේ දෙක සමාන වෙච්ච ගමන් මේ දෙක සමාන්තරයි. එහෙම නැත්නම් F ඉසෙඩ් එකක් බැරිනම් F එකක් හොයාගන්න. මේ දෙක නම් සමාන්තරයි කියන මේ දෙක සමානයි. එහෙමත් නැත්නම් ඒ දෙක අනු දෙකේ 100 එකක් වන මේ දෙකේ එකතු 180ක්. 190ක්ම ගණන් මේකෙන් එන්නේ. සමාන්තරයි කියන ගණන් 100ක් හැදුවොත් 90ක් මේකෙන් මේකෙන් 8ක් මේකෙන් 2ක් එනවා දෙක නේද බොහෝ විට ඉන්නේ මෙයාමයි කලාතුරකින් මේ යමගේ ගානකුත් එනවා මේවත් එනවා මේ වැඩි එන්නේ මේක හරි දැන් එතකොට ඔගොල්ලෝ එක මේක සමාන්තරයි කියන්නේ කියනකොට මේ තුන ඔළුවට එන්න ඕනේ හා සමාන්තරයි කියන්නේ මේවා එකක් කරන්න එපා මේ තුන ඔළුවේ තියෙන හරි දැන් කොයි දෙක සමාන්තරයි කියන්නේ AP මෙයයි මෙයයි ඔන්න දැන් මොකද අර කලාතුරකින් එන එක තමයි ඇවිල්ලා තියෙන්නේ කවුද තුන්වෙනි එක මුද මේක ඉසෙඩ් නැහැනේ. එහෙම තියෙන දෙකනේ සමාන්තරයි කියනවනේ. ඒක ඉසෙඩ් එකක් නැහැ. දැන් ඉසෙඩ් ඕන නම් මේක යා කරන්න ඕනේ නේ. මෙහෙම. එහෙම යා කරොත් වැඩිත් කරන රූපේ කචල් වෙන ඉඳ අපි යා නොකර ඔහොම ආදෝ. දැන් අපි මේකෙන් යන්න හදා 100 එක. හරිද? දැන් මට කියන්න මේ දෙක අයිති 100 අකුරු කීයක්ද කියලා. මේ දෙක අනු දෙකට හිටින අපිට සමාන්තරයි කියනවනේ A P. දැන් මම මේ ඕගලන්ට මග යන පාර මේ පෙන්නන්නේ. ගාන හදන්න නෙමෙයි.
Mereka kohot lawakan, ekor sami karena lihat, mana api dana dana yang mereka ikut dia kesia suai, mereka samaan, mereka terlebih mereka iya AB sami karena lihat, mana poli udah buat karena, ini mereka apurat dah gitu, kalian poli usaha kan, A apurai B apurai ikut tuh kesia suai karena sami karena bodoh karena bukan badan, mereka tamai api target, A dana B kesia suai. Mereka berpikir cara sehat nih. Kehormat hari api A apa lagi B apa lagi api sami karena itu perlu bergantung. Api istilah A apa lagi kita pasang dekat makan B. A apa istilah kamu? A apa lagi puna? Mereka berpikir cara sehat. Kita memang mereka tim dan bukan. Jadi, itu kalau mereka itu berpikir cara sehat sama kok kono ini kita pakai pura kan? Ah, dan mana liwa? A dan M kesiara semua. Dan itu mereka api hetu lian kali ngap meko utre ena dikala balen pas hetu liyum den meka diha baluma walan pena api utre tikak ævilla kawuda a ævilla a hari 180th hari den nattha kawuda b b wenota m ævilla ona den wenota enna one ha b apurani one ævilla thinne m apura ahikala b da ehema wenna nam mokada wenna one m ekai b ekai samana danna ne kiyala balanna karena ini, ini kan, mereka ini lihat kalau tahu, ini poluan ini, nyari komputer ke, kak ya, buah hilang keran, mau mereka beri, ini juga buah hilang itu keran, ane lagi tahu, mereka ini buah mau hilang itu keran, mereka beri lagi, no, kira nih, emme pohon nih, emme kain kala, meten itu dana orang tahu itu B, itu ini, emang keran, na, MB samaan ini pak, MB samaan itu dana, samaan, enak, hey, ini kamu kan, udah jatuh asya, ini, ane pakai kan, ini apa aja pohon, ini. Nek bahir mone itu pada meyak sama yang bentar pada itu kena m samaan b. Dan apa cara ini mungkin me m itu menteri ayam kalau menteri b dan mau utter itu pada he itu lihat mana selama me kalian mau ada lihat he itu apa me kalau he itu tahu libur mana ini me kalau lihat ini brutte satu sam kon itu kembali wah parah brutte satu rasanya ke sam itu kon itu tuh yang siasat. Mereka lihat nih bahir kode samanai abhyar prati kode ya keti ada yang mati ketiak kan nih bahir kode samanai abhyar prati kode abhyantar prati untuk kode alian dengan patanya sahdenya ya perlu diketahui kan udah kayak pattern nih kalau kan nona paling ini kan ini nama dokter sahdenya A dan M samaanai. Ini mau kerana ayah kita kan mau ulang itu prosedur. Ayah saya bermohon mengelian non pada jangan kan? Ayah api ayah pura alangan. Ini mau tanya jangan kan? Ayah pura kok mahal alangan? Itu luar pas mahal hari saya. Ayah kan alis. Konsen rogo lian kan kita pada jangan kan? Ini tamai prosedur. Ini tamai yang boleh. Hari bukan mengelian rute satu sam kon. Namun kaya negar hamba deh, nanti ni sabi samaan ini lino namun kaya, namun kini bina tak tahu lakne, namun M samaanai, B itu, eh, bahir kone samaanai,
අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණය. ඒක ටිකයි ඔ මේ ලියන එක පොඩ්ඩක් එහෙම වුණාට අවුලන්නේ නැහැ ලකුණු දෙනවා. යන්ත ළමයා ගන්නවා කියලා අද වෙන ලිව්වනම් හැබැයි මේක නැත්තම් ලකුණු දෙන්නේ නැහැ. හරිනේ මේ පිළියෙට හැම වෙලේ ලකුණු නැක් කැපේ. මේකට දෙකක් දුන්නොත් නම් එකක් හම්බෙයි මේකට. මේකට එකක් දුන්නොත් මේ ලකුණු මේක නැත්තම් ඒ ලකුණු නැහැ. දැන් අපිට කරන්න තියෙන්නේ මෙතනින් m අයින් කරලා ඒ වෙනුවට b දාන්න. එම නිසා a දාන b සමානයි 180. දැන් හැබැයි තව වාක්‍යයක් තියෙනවා ලියන්න මතකද? a දාන b 180 වෙච්ච පළියට බෑ. අනිවාර්යයෙන්ම b දෙන්න අන්‍ත්‍ර කෝණ වෙන්න ඕන. අපි එහෙමනේ සෙට් කරගත්තේ. ඒුණාට ලියන්න ඕන. අපි දන්නවා මේ දෙක මිත්‍ර කෝණ වුණා කියලා. ඒුණාට අපි දැනගත්තට බෑ ලියන්න ඕන. ඒ නිසා ලියන්න ඕන. නමුත් a හා b මිත්‍ර කෝණ වේ. ඒක ලියන්න ඕනේ නැත්නම් ලකුණක් නැතිනවා. අපි මිත්‍ර කෝණ අරගෙන තමයි මේක සෙට් කරගත්තේ. අපි දැනගත්තට බෑ මේක ලියන්න. එම නිසා AP සමාන්තරයි BQ. එහෙනම් ගන්න. කැපිටල් ලකුණින් කෝණ හදන්න යන්න එපා. ඒක හරියම අමාරුයි. පේන්නේ නැහැ ලියන්න කරදරයි වෙලක් යනවා. දෙවෙනි ගානත් අපි හදලා බලමු. තුනයි හතරයි මම ඔයාලන්ට ට්‍රයි කරන්න ඉතුරු කරනවා. අනිත් දවස් කියලා දෙන්න ඈ. මොකද තනින් ගණන් හදන්න නැති නිසා මම ගණන් හදලා වැඩන්නේ. B A E D C ඉඳගෙන ඉක්මනට ඉඳගෙන ඒ දත්ත ටික ලකුණු කරගන්න. පොඩි උත්සාහයක් කරන්න. ලකුණු 10 න් ලකුණු 4ක් 5ක් හරි ගන්න වෙනවා. මොකද ජ්‍යාමිතිය ගණන් හදන්න මේ බෑ. අනේ අපි ජ්‍යාමිතිය නම් හදන්නේ නැහැ කියලා හිතුවොත් ගණන් 9 හදන්න. ජ්‍යාමිති එක ගණන් හදන්නම දිනවා. ඒ ගණන් පුළුවන් තරම් ලකුණු 5ක් 6ක් 7ක් ගන්න try කරන්න පුළුවන්. මුල හරිය ලකුණු 5 නම් පන්නන්න පුළුවන් ඕන කෙනෙකුට. 6 7 8 ටිකක් චුට්ට චුට්ට අමාරුයි. දැන් දෙන්නෙත් එහෙමයි ලේසි ගණන්. කොටස් දෙනවා ගොඩ. 2019 නම් චුට්ට 19 නම් පොට පොටස් අඩුයි. පරණ ගණන් තියෙනවා මේ 2015 නම් ඒක පොටස් පොටස් සුට්ටස් දීලා තියෙනවා. 2018 එහෙම දීලා තිබුණා ලේසි. 2019 නම් එක ප්‍රශ්නයක් අහලා තියෙනවා. සමාන්තර බව සාධනය කරන්නත් තියෙනවා. එච්චර අමාරුම ගණන් මොකද? හරිනේ. මොනවද දත්තේ තියෙන්නේ? මට ලකුණු ගන්න. මොනවද දත්තේ දීලා තියෙන්නේ? DAE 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 මේක සමානයි DAC DAC ආමේරක සමාන අපි එකට A මේකට B දා ගන්නවා හැබැයි මතක තියාගන්න සමාන සමාන කෝණ වලට කොම අකුරු දාන්නේ සාධනෙදී පිටි ප්‍රශ්න පත්‍රේ නම් සමාන නම් XX දානවනේ අපි නේද නැත්නම් AA දානවනේ දිග ප්‍රශ්න පත්‍රේ ගණන් හදනකොට සමානයි කියලා ලකුණු කරගන්න මෙහෙම එක ඉරයි හදලා. හැබැයි AB දාගන්න ඔයගලගේ ඔළුවේ තියෙනවා දැන් මේ දෙක සමානයි නේද? න්‍යායනොත් න්‍යා දැන් මම න්‍යායනොත් කියන්නේ. සාධනය කරන්න ඕනේ DB සමානයි DC. DB යා කරන්න වෙන්නේ DB. DB මේක සමානයි DC ආමේද. මෙන්න මේ දෙක සමානයි. ඔන්න දැන් ඔයගලන්ට ආයි තියෙන පොඩි ගැටලුවක්. අර තව ටූල් එකක් තියෙනවානේ. ඒ ඔයගලගාව අර ඕල්ස් ගොඩ තියෙනවනේ මම අර කියලා තියෙන්නේ තාත්තා කිව්වොත් පුතේ ඇපල් කපන්න මොකක් මේ ඇපල් ගෙඩියක් ගෙනා කපන්න මොකක් හරි ආරවණේ කියනකොට මොකක් හරි ආරවණේ කිව්වම පොරෝ අරන් ඉන්නේ නැහැ නේ අපි නේද පොරෝ අනේ පොරෝ නම් කැපෙන්නේ නැහැ තාත්තේ උදැල්ල ගේන්නද කියලා අහන්නේ නැහැ ඔව් කපන්න වෙනවා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ඇපල් ගෙඩියක් කපන්න ගෙදර තියෙන ටූල්ස් මොනවද කියලා අන්න එක තමයි මේ කියලා දෙන්නත් අද එතකොට එක්ක පිහිය ගේන්න ඕනේ එක්ක පිහිය නැත්නම් අන පිහිය හරි හොදලා පොල් බිලින් එක අම්මා ඒක හොදලා හරි ගේන්නෝනේ එහෙමත් නැත්නම් තාත්තගේ තාත්තගේ මුකුත් පොළවේ ගහලා පලකන්න කියලා. දැන් එතකොට මේ වගේ අර සමාන්තරයි කියන ඕන උපකරණ ටික මතකනේ සමාන්තරයි කියන උතුන මතකනේ ඉසේ දෙකක් අරන් මේ දෙක සමානයි කියනවා F එකක් අරන් මේ දෙක සමානයි කියනවා C එකක් අරන් මේ දෙක එකතු 180යි. ඒ වගේ දැන් මේ පාද දෙකක් සමානයි කියන මොනවා හරි දෙකක් සමානයි AB සමානයි BC කියන ඕන නම් මේක මේක නේ මම මේ එකක්
මෙන්න මේක පාල් දෙක සමාන කියන්නේ අපි ගාව ආයේ තියෙන ටූල්ස් තුනක්. ඒතකොට දැන් ඇපල් කපන්න ගේන්න කිව්වේවා දැන් පුතේ මගේ මේ නියපොත්ත කපන්න නියපොත්ත කියලා දෙනවා කපන්න මොකක් හරි වැඩක් අර ඇපල් කපපු වරන් ගෙල්ලා හරියන්නේ නැහැ පිහිය ගෙන හල බෑනේ පොරෝ ගෙන හල බෑනේ. ඒකොට දැන් ගන්නවා ඔයගොල්ලෝ එක්කෝ නේල් කටර් එක තියනවා නම් ඒක එහෙම නැත්නම් බ්ලේඩ් එකක් තියනවා නම් ඒක එහෙම නැත්නම් ඔය වෙන මොන හරි පොඩි සියුම් උපකරණයක් තියනවා නම් ඒක ගේන්න ඕන. පොරෝ ගෙන හල කැට ගන්න. ඒතකොට මේක අඳුරගත්තේ නැත්නම් බෑ. මේ තුන තමයි AB සමානයි BC යන ඔතනක හරි ජ්‍යාමිතිය ආද දෙක සමානයි කියන මොකද මෙන්න මේ තුන try කරන්න ඕන. පළවෙනි එක තමයි A2 අයිති ත්‍රිකෝණයක් හොයලා මේ දෙන්න අයිති ත්‍රිකෝණයක් හොයලා මේ කෝණ දෙක සමානයි කියන. මෙයානම් AB මෙයානම් BC AB BC තියෙන ත්‍රිකෝණයක් හොයලා මේ කෝණ දෙක සමානයි. කෝණ දෙක සමානයි මේවට ඉස්සරහින් දෙන පාද සමානයි. අනේ එකක්. ඒක try කරන්න. ඒක බැරි නම් එක ත්‍රිකෝණයට සෙට් වෙන්නේ නැත්නම් මේ වගේ කොහොමද තියෙන්නේ දැන් මේකයි සමාන කරන එක ත්‍රිකෝණේ නැහැනේ. එතකොට අපි කරන්නේ ඒ දෙන්න අයිති වෙන ත්‍රිකෝණ දෙකක් හොයලා අංග සම කරනවා. එහෙනම් ඒ දෙන්න අයිති. එතකොට අපිට පුළුවන් මේ ත්‍රිකෝණේ ඉන්නවනේ මෙයා මේ ත්‍රිකෝණේ ඉන්නවනේ මේ දෙක අංග සම කරන්න try කරනවා. ඒකත් බැරි වෙනවා. ඒකත් බැරි වෙනවා. තුන්වෙනි එක එකක් බෑ දෙකක් බෑ තුන්වෙනි එක. ඊට පස්සේ කරන්නේ අපි AB ට සමානව හොයනවා මොනවා හරි වෙනේවා BC ටත් සමානව හොයනවා බොහෝ විට අපේ වාසනාවට මේ දෙකම එකම වෙනවා ඊට අනුව AB සමාන PQ කියලා නේ BC සමාන PQ කියලා එහෙනම් ඉතින් මේ දෙක සමානයි මෙයාට සමානව හොය හොය නගරනවා බැලුවා සමාන මේක PS කියලා આવොත් ආයි මේකට සමානව හොයනවා HK කියලායි මේකට සමානයි HK එතකොට සමානයි ටික ගන්න අමාරු නම් ටිකක් තව පියවරක් දෙකක් ඉස්සරහට යන්න වෙනවා ලේසි ගන්නක් නම් පළවෙනි පියවරෙම ටක් ගන්න එනවා. ඔය තුනමයි කරන්න තියෙන්නේ. බොහෝ විට අපි කරන්නේ මේ තුනේ එකක් try කරනවා. දැන් අපි ටක් ගාලා අඳුර ගන්නවා. අපි දැන් ගේන්නේ මොකද්ද? ඊතර තියෙන උපකරණය මේකට හරියන්නේ මොකද්ද කියලා අඳුර ගන්නවා. මම මට කියන්නේ ඔය තුනේ කොයි එකද ඔයගොල්ලෝ try කරන්න කියලා මේ දෙක සමාන කරලා. පළවෙනි පුළුවන් වේද? පුළුවන් එක ත්‍රිකෝණයක සෙට් වෙලා ඉඳින් දෙනවා. ඉතින් මේ දෙක තමයි සමානයි කියන්න ඕනේ. හරිද? දැන් මේවා ගුරුවරු කියලා හරි ළමයි මේ දෙක සමාන කරන්න මේ කෝණ දෙක සමාන කරන්න කියනවා. එහෙම කිව්වට ඕගොල්ලන්ට බෑනේ. ඕගොල්ලෝ අඳුර ගන්න මොකද මේ අපි කරු සෙල්ල. මේකයි ත්‍රිකෝණයක් තියෙනවා මේක. පේනවද වෙදින්? මේ ත්‍රිකෝණ. එහෙනම් අපි මෙන්න මේ කෝණයයි මෙන්න මේ කෝණය සමානයි කියොත් වැඩේ හරි. පැහැදිලිද? ඒක පුළුවන්. අපි ඒවට අකුරු දෙකක් දාගමු x y. දැන් අපි කෝණ දෙකක් සමාන කියන්නේ ආයෙ වෙන උපකරණ තුනක් තියෙනවා. දැන් කෝණ දෙකක් සමාන කරන්න ඕන. x සමානයි y කියනවනේ ඒකට අපි ගාව කියනවා මෙන්න මෙහෙම එකක් කෝණ දෙකක් නම් ආයි එකම ත්‍රිකෝණයේ තියෙනවා නම් xy පාද දෙක සමානයි කියනවා ත්‍රිකෝණ දෙකක තියෙනවා නම් අංග සම කරනවා ඒත් නැත්නම් x සමානය හොයනවා y ට සමානය හොයනවා හොයලා සමීකරණය එක විසඳනවා දැන් මේක නම් මම හිතන්නේ xy x සමානයි y කියන්නේ පාද දෙක සමාන කරන්න බෑනේ ඒයි පාද දෙක සමාන කරන්න නෑ කෝණ දෙක සමානයි සමීකරණ කියමු x ට සමානව තියනවනම් කියන්නමට අනම් ඉස්සල x ට සමානව හොයන්න ඊළඟට y ට සමානව හොයලා බලන්න මොකද වෙන්නේ කියලා දැන් අපේ ටාගට් එක x සමානයි y කියන්නේ එහෙම කිව්ව ගමන් මේ පාද දෙක සමානයි මොකද x ට ඉස්සරහින් තියෙන්නේ මෙයා y හා x ට සමානව තියනවනම් බලලා කියන්න ඔගේ තියෙන උත්තර චතුරස්‍රයක් බොහොම ලේසි නේද බලලා කියන්න උත්තර චතුරස්‍රයක පාදයක් දික් කිරීමෙන් සෑහෙන බාහිර කෝණයක් තියෙනවනේ හරි x සමානයි a පේනවද? හරි. y ට සමාන එකක්. y ට සමාන එකක් ඒක නම් බුද්ධිචක් ප්‍රශ්නේ. y ට සමාන එකක් මේකට යන්න. මේ ප්‍රමේයට. එකම කණ්ඩේ කොහොමද? එතකොට මෙහෙම ගිය හැකිනේ y කියන්නේ මෙහෙමනේ. මේ ඡාපය ගැන හිතන. මේ ඡාපය ගැන හිතන. මේ y. b. මේක y මේක b පේනවද? පේනවනේ. දැන් අමාරුකට වැඩේ හරි නේ x ඕන ටාගට් එක මොකද්ද? x සමානයි y කියන්නේ තමයි අපේ ඉලක්කය. හරිද? සමානව හෙව්වා. y ට සමාන හෙව්වා. දැන් මේ දෙක එකම ඉලක්කම නෙමෙයි ඇවිල්ලා. මෙතනත් a ආවනම් වැඩේ ගොඩ. එහෙනම් x සමානයි y. නමුත් ඇවිල්ලා තියෙන්නේ b. දැන් ඔයගොල්ලෝ කල්පනා කරන්න ඕන තව පියවරක් යන්න ඕනේ. මේ දෙක සමානද දන්නේ නැහැ නේද දැන්
Gue kata kan karena lama ikut nang, mungkin makanan pulang kan, dia bilang nih, orang karena ya lalu aku nuk pulang karena kan kalau dana ya belum cer karena kan, mereka hitu lagi gua, mereka hitu lagi gua, dan X sama naik Y kian nang, X sama naik B, benda mepet, lihat no, namun X sama naik B, hitu orang kan nggak mati pun apa, cuma nisa X sama naik Y lihat no, mereka dana pau kira kira mereka sama naik lapan, dia nol lah, nggak ada lagi nih X sama naik B, tapi dana nih X sama naik B karena karena dia sama naik B benda pe utre kan, benda itu lihat no, dia lah hitu nih kan nggak mati pun apa, mereka hitu lihat no, mereka hitu na. Mereka itu amat terpunah, kami nikah itu loh terikat. Ekstrem mereka samaan. Oh ini, datte baran pun tak. Ini amat terpelajar. Ini mereka samaan yang lebih lagi loh, ini. Ini, bulim mandi itu ni mereka samaan. Ah ini, ini namun E samaan ini, datte. Emang ini sah, E samaan apa? Yang pertanyaan apa? A pun tekelian lah. Oh, mereka adalah I katpe tawa link ke kata mana? X sama na Y sah dene. Rute jatuh. Nah, bahir pole samaan. Bahir pole samaan ay. Abhyantara prativruddha kone namut y samanai b ekama khande kone ne eka liyanne api ekama khande kone ne kohoma liwama ne me prameya liyanne ekama khande kone kene me khande ne tiyenne irigahu nathi khande tiyenne me deka namut A samaan B, beno ah, datte, di lati no, emang ini sah pratyakshanu, mekai tidak samaan ini making kya, mekai samaan ini kalau make kya, ini mekai samaan, emang ini sah, ek samaan ini, wedi honda ini pratyaksh ke lati bot, neta telapun deno, mewa neta telapun deh neh, emang ini sah, ek samaan ini wainan, igolo di lati na kuruli mada, mukat. BD samaan ay DC. Hetu hati tapiemu samaan kono belakang samu kapal. Samaan kono belakang samu kapal. Dan itu juga nanti dia dari khatan, ya. Dari mana yang me ama polbi ini namanya ini bahu dalah hari arang ini mana hari then me itu kote eva ge then meka dewa meka samantara asya bahwa dahai pandi parma me mata keran eva ge mai dengan apa itu me kiri kan samantara asya bahwa saja ini karena kiuwa kaman api gawat ini namu pekaran tuna tools tuna eva nang mau lebih tiin no nanti ada thani ganang kan ini metik udah macam tuh rasa itu ikap ada juga ya ikut menjulur, samaan sah samaan terai kian. Di mana mereka samaan terus? Pramaya ke? Deka sam bikarna ikinek samat cedanya denuana. Mereka ali deka samaan ya, mereka aniwara mereka samaan terus. Saya kira nama orang pramaya ke? Tuna, tau kipe apa? Yang mereka perdana tuh nama mengani, berarti pura mereka kewa. Samu kepada juga lah dekamu samaanaina samantarasya. Abaik mihmekat tiernon. Samu kepada juga lah dekamu samantaranang ya ke samantarasya. Ini mungkin.
ඒක අත දැක්වීමනේ ඕනම චතුරස්‍රයක සමකපාදික වල සමාන එක සමාන එහෙමත් පුළුවන් සමකපාදික වල දෙකම සමාන්තරයි කිව්වත් පුළුවන් වැඩියෙන් මෙන්නේ ධන 100ක් හැදුවොත් මෙයාගෙන් 80ක් විතර මෙයාගෙන් මෙයාගෙන් 15ක් විතර මෙයාගෙන් 5ක් අනිත් අයගෙන් 5ක් විතර තමයි කලාතුරකින් තමයි මේගොල්ලෝ වෙන්නේ මේ දෙකමයි වැඩිපුර මෙන්නේ ඉඳන් අත්තල සමාන්තරස්‍රයක් කියන ඕනෙච්ච ගම කැමති පාද දෙකක් තෝරගෙන ඒක සමානයි සමාන්තරයි කියන්නේ හරිද දැන් මම මේ යන්නේ ඒ ටූල්ස් හත් තුන මතක තියාගෙන අලුත් ටූල්ස් තුනක් යාදෙන්න මොකද වෘත චතුරස්‍රයක් වාසාවි චතුරස්‍රය දීලා තියෙනවා ඒක වෘත චතුරස්‍රයක් ඒ කියන්නේ ඕනම චතුරස්‍රයකට මෙහෙම රවුමක් අඳින්න බැරිද මේ තුන හරහා යන්නවම හතර හරහා යන්න බෑ ඕනම ත්‍රිකෝණයක් නම් පුළුවන් මේ ත්‍රිකෝණය හරහා යන්න බැහැ රවුම මේ ත්‍රිකෝණය හරහා යන්න බැහැ රවුම ත්‍රිකෝණය මෙහෙම තිබුණත් යන්න බැහැද පුළුවන් ඕකම නම් හරිද මේක නරවුම නෙවෙයි ඕනම ත්‍රිකෝණයකට යන්න බැහැ නමුත් ඕනම චතුරස්‍රයකට අඳින්න බෑ මෙහෙම තිබුණොත් කියලා හිතන්න ඔබ චතුරස්‍රය මේ තුනෙන් යනකොට මෙයාගෙන් යන්නේ මේ තුනෙන් යනකොට මෙයාගෙන් යනවා මේ තුනෙන් යනකොට මෙයාගෙන් යනවා අපිට කියනවා මේක වෘත චතුරස්‍රයක් කියන්නේ මෙතනිනුයි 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 හරහා යන වෘතයක් අනිත් එම් බලන්න නේම මේ මේ හතර අරහ වෘතයක් යනවා කියලා සාධනය කරලා පෙන්වන්න. ඒකට අපි ගාව තියෙන ටූල්ස් තුනක්. මේ තුන අල්ලගෙන ඉගෙන ගන්න. හරිද? හරි. සමාන්තරස්‍රයක් යන මොකද කියන්නේ සමකපාදී වල සමාන්තරයි සමානයි අනේ වගේ. දැන් මේකට ඒගොල්ලෝ ප්‍රශ්න අහන දෙ විදිහකට මෙන්න මේ. A B C D වෘත චතුරස්‍රයක් බව සාධනය කරා. හරිද? තාවිකයක් අහනවා මෙන්න මෙහෙම. A, B, C, D ඒක වෘත බව සාධනය කරන්නේ. ඒ දෙකෙන් කෝක ඇහුවත් එකමයි කරන්නේ. ඒක වෘත කියන්නේ එක වෘතයක් මත තියනවා කියලා. A, B, C, D ඒක වෘත බව. ඒකට ලක්ෂ වෙන වෙනම දෙන්නේ. මේක එකට දෙන්නේ. A, B, C, D වෘත චතුරස්‍රයක්. මේක වෘත චතුරස්‍රයක්. මේ කියන්නේ A1යි B එකයි C එකයි D එකයි එකම වෘතයක් උඩ තියෙනවා කියලා පෙන්වන්න. පැහැදිලිද? හරි. මතක තියාගන්න ඕන ඕනෑම වෘතයක් එහෙම අඳින්න බෑ. ඒකට අවශ්‍යතාවයන් තුනක් අපි සම්පූර්ණ කරන්න. පළවෙනි එක අර අපේ ප්‍රමේයවල විලෝමයක්. අපේ පළවෙනි ප්‍රමේය මොකද්ද? මේක වෘත චතුරස්‍රයක් නම් මේ කෝණ දෙක 180නේ. එහෙනම් ඕකේ විලෝමය තමයි චතුරස්‍රයක් තියෙනවා. අපි දන්නේ නෑ වෘතයක් අඳින්න පුළුවන්ද බැරිද කියලා. මේක 100යි මේක 80යි 100යි හා එනම් පුළුවන් ආයි මොකද බය නැද නැහැ මෙහෙම යන්නේ නැහැ කියලා වුණා ආන්න මෙතනින් මෙතනින් හතරෙම යනවාමයි මොකද මේ සමුග කෝණය වල එකක් ඇති දෙකම ඕනේ නැහැ මොකද මේ දෙක 180 නම් කොහොමත් මේ දෙක 180 360 ඉඳ හතරම එඳ එක ජෝඩුවක් තෝරගෙන මේ සමුග කෝණ දෙක එකතු 180 කියන බැරලත් මේක 100 මෙහෙම කරනකො මේක 100යි මේක 77යි අඳින්න බෑ 100යි 77 එක. එතකොට මේ තුනෙන් අඳින එක මෙතනින් යන්නේ නැති මෙහෙ යනවා. මේ තුනෙන් යන එක මෙතනින් යනොත් මෙහෙ යනවා. ඒක මේ කවදාවත් දෙක හිටින්නේ නැහැ. ඒ නිසා කැමති කෝණ දෙකක් මේක A මේක B නම් A දන B 180 නම් ආයි කතා කරන්න දෙයක් නැහැ. බුද්ධයක් ඇඳලා නැහැ. ඇඳුත් මේක හරහා අඳින්න පුළුවන්. ඒ පළවෙනි. සම්මුඛ කෝණ යුගලයක් සම්මුඛ කෝණ මලියාලන දෙනවා. සම්මුඛ කෝණ යුගල එකක් එලියා ගන්න එපා මේ මොකද මම මේක ප්‍රමුඛතා ලැයිස්තු හදලා දෙන්නේ මේක නෙමෙයි ඉස්සල කරන්නේ ඈ ප්‍රමේය ගත්ත හින්දා මම එකක් පරිපූර්ණයි කියලා පෙන්නන්න ඈ දෙක අපේ දෙවෙනි ප්‍රමේය මොකක්ද වෘත චතුරස්‍රයක බාහිර කෝණය සමානයි අභ්‍යන්තර ප්‍රතිවෘත්ත කෝණයේ ප්‍රමේය එයාගේ විලෝමය තමයි චතුරස්‍රයක් තියෙනවා පාදයක් දික් කරලා තියෙනවා මේ කෝණය 110යි මේකත් 110යි වැඩි හරි බාහිර කෝණය සමානයි අභ්‍යන්තර ප්‍රතිවෘත්ත කෝණය වෙනවා නම් කිසි කතාවක් නැහැ
අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණයට සමාන නම් චතුරස්‍රයක බාහිර කෝණයක් අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණයට සමාන නම් එය වෘත්ත චතුරස්‍රයක එක. එයා තමයි වැඩියෙන්ම ගණන් හදන්න පාවිච්චි කරන්නේ. ඉස්සලම try කරන්න මෙයා. චතුරස්‍රයක බාහිර කෝණයක් අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණයට සමාන නම් එය වෘත්ත චතුරස්‍රයක. අංක දෙක. චතුරස්‍රයක සම්මුඛ කෝණ යුගල එකක් දෙකම ඕනේ එකක් කියන එක highlight කරගන්න චතුරස්‍රයක සම්මුඛ කෝණ යුගල එකක් පරිපූරක නම් පරිපූරක කියන්නේ මතකයි 1280 නම් එම එය වෘත්ත චතුරස්‍රය අනිත් එක අපි අකුර වලින් ලියගමු ඈ මොකද ඒක නැත්නම් ඊළඟ විස්තර කරන්න අමාරුයි එහෙම තියෙනවා කියලා හිතන්නකො අපි පොඩ්ඩක් අයිරෙන් පොඩි රූපෙකට දැඳගමු යගන් AB මගින් C හා D D AB මගින් C හා D D සමාන කෝණය ආපාතනය කරයි නම් ABCD වෘත්ත චතුරස්‍රය. එතන යටින් මෙන්න මේ වගේ පොඩි රූපයක් හදගන්න. Q එකේ නම් යටින් ඉඳ තියෙනවානේ Q ටියට පෑනින් ඔහොම හදගන්න. AB මගින් C වලයි D වලයි සමාන කෝණ ආපාතනය කරන නම් ABCD වෘත්ත චතුරස්‍රය. එකම ඛණ්ඩයේ කෝණ සමාන වේ කියන ප්‍රමේය විලෝමය. වෘත්ත එක නම් එකම ඛණ්ඩයේ කෝණ සමාන එකම ඛණ්ඩයේ කෝණ සමාන නම් අර හතර වෘත්තයක් තියෙනවා. ඒක කලාතුරකින් එන්නේ. හරි. දැන් අපි එකකින් ගණන් හතරක් තියෙනවා මම එකක් හදලා ස්පර්ශක ටිකක් කරගන්න පුළුවන් වුණොත් එලා බලමු හරි පළවෙනි ගණනක අනින් හදගන්න කරවමක් ඉන්න පුංචි වෙන්නේ නැන්ද ලේසි මේක දිගල පොඩ අනින් එතකොට ලේසි එහෙම නැන්දා මේ මෙන්ද
Ini kan pattern-nya kan sama yang agak kan. Ini samaan yang kita pengen balas tiga.
Yang mulai rupa yang kita lihat terasa dekat dia. A kiannya kauder. Dengarkan. Mena me muti chaturasya balan. Meka muti chaturasya apne. E muti chaturasya abhyantara kona ke kya. Eka peno ada. Ehema tiyene ke. Meka tamai e. Ehena eka samana vela yatte bahira kona. Po bahira kona. X. Peno ada eka nekat. Hari ena mana e samana x al pasi hetu liyo. Eta nandang vede hari. Beta teka balan nima. Wakil isi kan, mami ini kan, selama tangan kan isi kan, tuh pain ini aja gue lagi dalam turun tuh nanti nih, biar samaan ya, dengan yang ini mau tidak turas, ini kan tidak turas ya kan, ini mati ini, ini ke B kan ini kau tuh, bahaya kok, pain aja kan ini, ini pada di kan, ini kan samaan ya, apa yang terjadi next? Jadi hari ini B samaan X, A samaan X, B samaan A, A samaan B. Apa yang lihat nona? Namun A sama B kan? Bahir kone sah, abyantar pratirudh kone ini sah meko putih katras. Hari ini hari pulang yang lihat namun beri apa dapat? Lihat paling pertengahan A, akur daran. Kalau di hadal nanti tahu, kira-kira ini kita sah ada ya. A sama naik x sama, maka dihitung bahir kone sama naik abyer berarti kone. Udah apa aja nih lumayan adunan lakukan dengan bayarin apa? Namun, namun kian ini kan sambandnya neta namun kelilin, namun kelilin neta lakukan tiennya. B sama naik x, ini kan tiennya. Mereka itu kemana yang mereka? Mereka berarti caturasya itu mana? Mereka, ya, ya, apa itu berarti caturasya? Mewagatnya, mereka berarti caturasya, mewagatnya, mereka berarti caturasya. Problem, problem ini dah. Emang ini sah? A sama dengan B praktek. Hebei yang mana raya? Nona A B yang mana kau nanti kira? A B yang itu, A sama B. Adik guru jilat ini nak berubah tar AP AP QR ke, yaanu AP QR ke, bahir kone ha, abyantar prachurudh kone. Eka samai lian tu ne, emanisa, eka samanai ne, bahir kone abyantar prachurudh kone samanai. Mereka mereka bayar pun mereka apa? Emani sah? A P Q R itu kat atas. Samalah ketinggalan mereka apa? No, mereka mereka lihatnya beruna kelihatan. Aman lakukan hamba na full marks. Mereka lihat lakukan deh no. Ada saman yang jami tiada dalam ini chance beri ini. Kita ni kan pergi selagi lakti no. Ini kita ini mana lakukan deh no. Hari ini hari itu melihat orang tamu ini hari itu melihat mereka orang ini, ekor dia kan berunat mereka lihat lakukan dia, mati dia kan berunat hari itu, ini mati skim yang hari itu mas mati skim yang kemudian prasapatre lesina mati skim yang ketika serai, ekor itu dengannya mati paper yang amar na, ini pemahat kita. Ini mati skim yang Lesi, hari, then, itu juga nang dekat kota usaha kerana apa? Hari, mana ada dia tu? Hari, me, then apa yang mau sparsa kolat? Itu juga nang dekat kota usaha kerana, bukan belau tinggal itu juga kerana orang ini. Itu juga nang dekat tuwe bagi meander. Ah, hoya kan? Tanya, mana mana ada mami kerana kerana orang ini. Amat juga nang me, lesi kan? Hari. Ilang tayo na api sparsha anti mukulas. Agan nito. Mayro tayo na pramey tuna ka tarap kitera poli pramey ang diin. Ika kitera ay diwa wala gan tayo na nito ba kone na mo tar mahalo pramey ni. Sparsha kaya kaya nila may ni may ni may ni ma.
උත්තර අපි ගමු මේ මේ මේක තිබ්බහම මෙහෙම යනහම මේක ඡේදකයක් ඡේදනය වෙලා තියෙන රේඛාවක් ඡේදනය මම මේ රේඛාව කොහොම පහලට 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 තල්ලු කරනකොට ඉතින් තාමත් මේක ජායයක් තාමත් මේක ජායයක් තාමත් මේක ජායයක් තාමත් ජායයක් මෙන්න මෙතෙන්ට ආවම ජායයක් නෙමෙයි උතේ ගෑවිගෙන යනවා මෙතන ගෑවිගෙන යනවා උතේ ගෑවෙනවා ඒකට කියනවා අපි ස්පර්ශ වෙනවා මෙහෙම අල්ලාම මෙතෙන් උහු ගෑවිගෙන යනවා කැපෙන්නේ නැහැ ගෑවිගෙන යනවා ගෑවෙනවා කියන්නේ ස්පර්ශ කරනවා මේකට කියනවා අපි ස්පර්ශ ලක්ෂය මේකට කියනවා ස්පර්ශකය හරිද මේක ස්පර්ශකය මේක ස්පර්ශ ලක්ෂය එක ලක්ෂයයි මේ ලක්ෂයේ තන විශේෂ ලක්ෂණය තමයි මේ ලක්ෂයේ ෘතේ මතක් තියෙනවා රේඛාව මතක් තියෙනවා එහෙම රේඛා එක ලක්ෂයකයි තියෙන්නේ සමහරට අපි මෙහෙම අඳහම ස්පර්ශකය රේඛාව ටිකක් දුරම ගෑවිලා යනවා මෙතනත් ෘතේ දෙකටමයි තියෙන්නේ ඔහොම මේ ඇඟල වැරදි හරියනම් ගෑවෙන හරියට මේක ලක්ෂය එක හරි අමාරුයි අපට අඳින්න එක ලක්ෂයයි තියෙන්නේ දුත දෙකටම පොදු වෙන ඒ පොදු ලක්ෂය තමයි ස්පර්ශ ලක්ෂය කියලා කියන්නේ මේක නම් මේ දිගටම ගෑවිලා පේනවා නම් එහෙම ගෑවෙන්න බෑ හොඳට නිර්මාණය කරුවොත් ගන්නට ගෑවිලා තියෙනවා හරිද එතකොට හරි ඔන්න ඔය ස්පර්ශකයේ සහ ස්පර්ශ ලක්ෂය පිළිබඳ ප්‍රමේයන් තියෙනවා හතරක් අපි හතරේ පළවෙනි එක බොහොම ලේසිව සාධනය කරන්න ඕනේ අපි ඉක්මනට මතක තියාගන්න පළවෙනි එක තමයි මේ නිර්මාණය කරන්න මුලක් අවශ්‍යයි මෙහෙම ස්පර්ශකයේ අඳහම මේකට කියන්නේ ස්පර්ශ ලක්ෂයනේ මෙන්න මේ ස්පර්ශ ලක්ෂය සහ කේන්ද්‍රය ස්පර්ශ ලක්ෂය සහ කේන්ද්‍රය යාකරන අරය තියෙනවානේ ඒක හරියට මාංශක අනුමත ඇහෙනේ කියන්නේ මෙතන ස්පර්ශකයක් කරනවා මෙන්න ස්පර්ශ ලක්ෂය කේන්ද්‍රයට කරලා මේ කන්න මෙතන ස්පර්ශකයක් කරනවා මෙන්න ස්පර්ශ ලක්ෂය කේන්ද්‍රයට කරලා අනුමත ඇහෙනේද හරි එතකොට පළවෙනි ප්‍රමේය තමයි උද්දේකට ස්පර්ශකයක් ඇඳ විට ස්පර්ශ ලක්ෂය සහ කේන්ද්‍රය යාකරන අරය ස්පර්ශකයට නම් වෙයි. ලියාගන්න ප්‍රමේයයක් එක ප්‍රතිඋත් එකේ නම් ඉඳ තියලා තියෙනවා. නැති අයියා. ස්පර්ශක පිළිබඳ ප්‍රමේය එක පළවෙනි ප්‍රමේය. උද්දේකට ස්පර්ශකයක් ඇඳ විට ස්පර්ශ ලක්ෂය සහ ස්පර්ශ ලක්ෂය සහ කේන්ද්‍රය යාකරන අරය ස්පර්ශකයට ලම්බුයි ටියුට් එකේ නම් තියෙනවා පොඩි රූපයක් ගන්නවා මෙහෙම මේවා ටියුට් එක නැති අය නැගන්න මේ වගේ මේක තියෙනවද ස්ක්‍රීන් එකේ තියෙනවද හරි අනේ දැන් තියෙනවනේ මෙන්න මෙතෙන්ට අකුරක් දාගන්න T කියලා යටින් අර තිත්තිර දිගේ ලියා ගන්න OT ලම්බකයි AB ලම්බකය කියලා සංකේත මතකන T අකුර අනිත් පැත්තට හරි අපි ඔගෙන් පොඩි ගණන් ටිකක් හදලා ඊළඟ ප්‍රමේයට යන්න ඕකේ හැබැයි 6 වෙනි ගණන් ටිකක් හැම්ඩන් ගණක් පුළුවන් ද බලන්න ගෙදර ඉඳලා හදන්න පුළුවන් නම් හදන්න අපි පළවෙනි ගණන් ඉන්නවා මේ පළවෙනි ගණන් ඔලෙලි බහකට දීපු ගණක් කරන එක ඔබ පාස් පේපර්ස් වල හරි තියෙමන් හිතන්නේ ඉනන්දන්නේ බලමු නෑ නෑ දාලා නෑ මොකද ඒක හදලා තියෙන හින්දා හදගන්න බලන්න කඩදාස ඔය බුත ගණන් හදනකොට පොඩි මේ පොඩි වලලු දෙකක් විතර තියාගත්තා නම් හරි ලේසි පොඩි වලලු අර අතේ දාන වලලු තියෙන ප්ලාස්ටික් වලලු එක තිබ්බම මෙහෙම ඇතුලින් තක්කාර පැන්සලින් ඇඳලා සයිස් දෙකකින් විතර වලලු දෙකක් තියාගත්තා නම් මට නැහැ පාපට දීටි හාරස් කරනකොට වෙලා නැහැ පළවෙනි ගාන මෙතන ස්පර්ශකයක් ඒගොල්ලෝ දීලා තියෙන බලන්න ඕකියුයන් රූපයේ දැක්වෙන වෘතයේ අරයක් වන අතර ඕකියුයන්
QP වෘතයේ ස්පර්ශකය හරිනේ මේක ස්පර්ශකය මේක ආදි ඡේදණය මෙතන R වලදී වෘත ඡේදණය වෙනවා දී ඇති දත්ත භාවිතයෙන් RP දිග සෙන්ටිමීටර වලින් සෑහෙන RP දිග හොයන්න OP හොයලා ඉන්න ඕනේ RP හොයන්න OP හොයලා ඉන්න ඕනේ දැන් මේක මොකද මේක ඔස්සේ වර්ගමූල 40යි වර්ගමූල වෙන යන්න එපා right මේක 90 කියලා අඳුර ගන්නවා ඉස්සෙල්ලාම අපේ ප්‍රමේය ඒක තමයි ප්‍රමේය නැත්නම් පයිතගරස් ප්‍රමේය දාන්න බෑනේ තේරුණාද මේක 3යි 100 මේක 90 කියලා අඳුර ගත්තද ඉතර අපේ ප්‍රමේය මේ ප්‍රමේය මෙහෙම තියෙන අමුතය මේක ස්පර්ශකයක් මේක කේන්ද්‍රය එහෙනම් මේක 90යි හරි ඒක අඳුර ගත්තා නම් ඉතින් ඉතරයි මේකට පයිතගරස් ප්‍රමේය දාන්න ඉස්සෙල්ලා OP වලු OP කියන්නේ කර්ණයනේ නේද මෙහෙම තියෙන්නේ වර්ගමූලයේ තියෙන එක පොඩි අවුලක් මේකට අපි OP ම ගමු නේද x ගන්න ඕනේ OP ම ලියන්නකෝ හරි කර්ණයේ වර්ගය සමානයි ඉතුරු පාද දෙකේ වර්ගවල එකතුව කියන්න ඒක ලියන්න එපා කර්ණයේ වර්ගය ලියන්න OP වර්ග කර්ණයේ කියන්නේ OP නේ ත්‍රිකෝණයේ ඉස්සරහකනේ එතකොට OP වර්ගය සමානයි 3 වර්ගය ධන වර්ගමූල 41 වරහක් දාලා වර්ගය ලියන්න අතලි හතින් සරි හරිද හරි දැන් වර්ග කරන්න බලන්න OP වර්ගය සමානයි 3 වර්ගය 3 වරක් 3 නෑ 3 වරක් දෙකෙන් ලියන්න නෑ නේද 9යි මෙයා වර්ග කරන්න මතකද වර්ගමූලයක් වර්ග කළාම කොහමද එන්නේ දර්ශකෝණිත ඇදුව හැකි මේ මොනවාද මේ කරණීයමුණුත් ඇදුව හැකි නේද ඕනම වර්ගමූල ගාන දෙකක් වර්ගමූල ගණන් දෙකක් වැඩි කළාම ළඟිනේ වර්ගමූලේ නැතු ගින් x හැදෙනවා වර්ගමූල දෙකින් වැඩි කළාම දෙක හැදෙන්නේ මතක තියාගන්න වර්ගමූල තුනින් වැඩි කළාම තුන හැදෙන්නේ මේ වචනෙන් කියන්නේ වර්ගමූල තුනේ වර්ගය තුනයි ඒක වෙන්නේ කොහොමද මතකද තුනේ වර්ගයේ වර්ගය කියන්නේ වර්ගමූලය කියන්නේ බාහ්‍ය දර්ශකයනේ මතකද දර්ශක පාඩමේදී කරා දෙක එතකොට බලයක බලයක් තියෙනකොට දෙකන දෙක කැපලා ගිහින් තුනේ හැදෙන්නේ හරි එහෙම නැත්නම් කරණී පාඩමේ වර්ගමූල තුනින් වැඩි කරනකොට කරණීය වල අපි ඉගෙන ගත්ත වර්ගමූල ඇතුලේ තියෙන වැඩි කළා ඇතුලේම ලියන්න. එතන 3 වරක් 3 9යි වර්ගමූල 9 කියන්නේ ඒ 3. ඒ වගේ මේ දෙකම ඉච්චර ඕනේ නැහැ කරන්න. ඩක්කල් මතක තියන්න ඕන වර්ගමූල ගණක් වර්ග කරනවා වර්ගමූලේ නැතු යනවා. අතේ ඉන්නේ. හරි ඒවා නම් මතක තියෙන්න බෑ දැන් සමහර අය මතකයි. සමහර අය මතකත් නෑ. හරි. දැන් 40යි නම් මේ 49යි. විනාඩි දෙකයි ලකුණු දෙකයි. ඒකට නම් විනාඩි දෙකයි මම හිතන්නේ. පයිතගරස් ප්‍රමේය ලියන්නත් බෑ. හරි. දෙවෙනි ගාන. මේක ඔලේ ඉබහට ආපු ගාන 80 90 ගණන්වල. මොකද ගානක්ද? කෙලින්ම ආර ප්‍රමේයෙන් කරයි. ආ පයිතගරස් දෙක ස්පර්ශකය ස්ක්‍රීන් එකේ තියෙනවා ටිකට් එක නැති අයගෙන් බලන්න ගන්න. මේක 100යි. මේක x. දැන් මේක කියලා නැහැ විස්තර. මේ හැමදෙස්සම මේවා ස්පර්ශක ඈ. මේක ස්පර්ශකේ මේක කේන්ද්‍රය. ඕ අකුර දාලා තියෙන කේන්ද්‍රය තමයි. ස්පර්ශකේ පේනවනේ ඇඳලා තියෙනවනේ. කොහොමද හන්නේ? මේක කේන්ද්‍රය මේ දෙක අරයනේ. ඒ නිසා මේ කෝණ දෙක සමානයි. එතකොට 100ක් ගියහම 180න් 80යි. 80 සමාන දෙකකට බෙදන්න ඕනේ. එතකොට 40යි 40යි. හරිද? මේ කෝණය 90යි කියන එක තමයි අපේ ප්‍රමේය. මේක ස්පර්ශකය. මේක කේන්ද්‍රයට යා කරන රේඛාව. එතකොට මේක 90යි. ඒ නිසා x සමානයි 90න් 40යි. පන්න
Labana satyata api senasurada dahaya marai irida namaya kiyala karumu ha taw tawas deka ithara karata paadan thunay ne thiyenne apata mon tikata karagamu nirmana tika tamai nirmana paadan kohomath karanne mewa tikak sugar naha jyamitiye nirmana paadan kawuruth lakun ganna ekak ne eke hinda me eka karaganna me me siddhanta nathuwa nirmana karanna ba sparsha pola siddhanta sparsha kan dinna mena athare ne gana meka sparsha kiya Neka wishkam ya, itu baru kendre hara ya, nih kan neka anu aja lepas part mulu telo, neka kendre neka arre itu dikar lah udah itu wishkam ya nanti, ini neka anu aja, kita lakukan karena nisanya, eksa ya nih, neka apa listrik? Ini kita tahu amat kelihatan ini pramya, boleh ini, apa kan? Orang making make hal yang dana pura make bahir kono ini, he matiin. Make anuai make hati list dekai ini, ekino purwa. Make ekatu anuwe none ini. He menetta make hal yang melo putri kono ini, he mat gih. Make mangkina list dekai. Make hati list dekai na make ekatu anuwe te saman nisa bahir kono ini, meti kono. Anuin hati list dekai kalau make, nah itu hati list satai ini, nede. Anuin anu beran. Itu aja ay make anuai. Ya ay anu yang hati lisa kata hati lisa hari dekat ya mana meka iskambe ni sa meka anu mana hari dulu teko eka bahir kono ya mana metri kono bahir kono metri ini entar tuh meke eka tuh bahir kono ini samaan butet terus ya nih metri kono ya Bahaya abyan terbentuk itu kau nanti kayak mereka tuan, mereka itu tuh barang manusia orang, manusia nggak terlihat barang mereka, mereka itu nggak terlihat sekali. Ini yang kita tinggal di mana, mereka punya anuai, maka mereka area,
Mekas pasha kia pe prame alute. Eka nuni sa meka haki sana meko hana ni haki sana. Ewa na lakum de kian ne kagala te tu e. Anti meka. Dan meka hadala pi nawatta nawatta. Iha pati dana tina ika puluana hadan ne kati kap. Anda pala dana tadu tona honda puluana pala ne. Ika dia beri pura ika bila tin me. Beda kare ina na pala ne beda. Ina na puluana tiga pala ne. Anita sama kia de. Poni nirmana kara kano ne kara mami kara yuda pura nirmana kara kana kara kara kana ne. Meka hatta ya wai. Apida yang prasapatra di ur patanggano am prasapatra dana screen neke itu kota hadala anikdawa sebera sarat cakaran puluan ini laban sarti witer mam prasapatra dana yang matagat neku ya dini parang gana sama tersei tia romeo itu kota gederi negawang hadala api tawas tiking ke sarat cakaran mai yang kalo menek tambahan karan ya mandala yang kalo ben. Mekan uai, eka apa pramie tapa ya ada yang agak tuh, alias ini dekan uai ya ada kan? Mekuai nopo, me dekas samaan ahi, mekan uai mampu damakan nopo, itu orang meke hatta ya nopo meke hatta ya uai, hari dekas samaan ahi, hatta ya uai kasih hatta lihai. Emana meten di turen ni hata lihai. Dan ini tinggal apa pun yang meka amatak kerla meka anuai ke lihat lagi ni an. Di kono itu loko ikat. Kita kata meka anuai. Kita ni hatta apa tiennu ai hatta apa nangga ni pa. Hatta apa ni tu komitik anuai. Meka x meka hata lihai. Ena anuing hatliya kerjala kari ini meka hatliya na anuing hatliya itu berapa? Puluhan nam balan hadan aku pasti ni kan, hanya meh ayat, ayat ni kan tu utek nanti ayat ni kan aku screen ni ketiwa, ini mai ni. Ayat ni aku ni apurak kalau aku dah lah, macam tu guna kian. Meten te enna pura, enna piya pun meten te enno, eh? Make a spark ya, ya, ini piya pura pain dan air itu piya pura tiennya, piya pura main meten itu dah, piya pura meten itu dah, ne, make a pain dia, ya, in pahalway, make a pahalway, tiutek nanti yang dengan, pn nama ya, pn, make a nama ya, orang nona arah. Uruan nang ada, nama awi, dua ni apa? Ika happen gak nak tu? Ika ha ha ni ekser, nama awi boleh nang baru ya tiga. Ika ni nampak happen gak nak tu? Mereka sparsa kaya, mereka ni pi dah kan? Nee, pi, pn nama ya? En pahala. Hari ini ada nafsu. Aiy labanan sensura ada dah mak. Ya lu tahu link pergi nanti ada kotak makanan. Bumar link. Mau beri nanti.